Benar. Se. Hari. Mau ya, kenapa tuh? Hemo teman? Langkah kerjaan itu mai, api hamum dan ini sudah nambil ini. Iting me, bahu kita was dekat tuh netu kalau anda panti tiyan neti, nih deh, vivida panti tiyan neti, vivida sab, bishan tibuna. Iting aduh ini di, monoda pi kenakan ya aduh ini di, mana bishan? Singal bahasa sahitya. Singal sahitya. Very good. Mami balu aye dimula panti kita tahu dikit lagi. Very good. Ada apa kita kandian nama? Singal bahasa sahitya kena pota. Wenam mama pota kau berani ambil lagi nama? Mudah. Wenam mama. Acu potak deng, kalim nang oku, mekete wicu potak ni hambu ni, deng mana wenasak? Wenamu potak hambu inda yane, singhala bicara kela, singhala bahasa bahasa sahiti kela, wenamu potak hambu inda yane katite. Iting ya aluk poteh tiennya monoad, ane aluk poteh tiennya pada monoad kela, dana kela de pada kita amalisi, kena ganda ya pi balapurut tuin. Api prasnya Hari kawan ne, bodi berarti menawan ini, hari, itu me, dengan google me online panti ke monumen kita dana udah, monumen me panti ke kita dana udah kati, monumen me panti ulu ganan ne, google ant mukadmi wasi, ini memang panti lagi ada ini, ane ini ne cuti ada hasak. Yang naik kelas tu ini, mukut itu memang panti kerana memang boru atau amaru ini, memang amaru elawak, memang selang kerana tiennu elawak, ayam memang panti ikut ayam lain ini. Sekolah yang orang dah madu atau ayam memang panti ikut ini, kita itu naik di kat te, api metana api hamu mereka tu elawak golab bila bishang ni guna guna Singhala, Ganitaya, Inggrisi, Bemal, ICT, memang bila bishang ni guna guna, ini metam sama. Panti nomile awat jenah panggulah sambat dengan apa ICT panti itu pasti potak cini jenah panti kerana ni kat sama terbaik Inggris bahasa abeng kohom di jenah gan. Ya mana answer itu ni? Betul. Sorry putih, my mistake kita.
ඔබලන්ට වස්ස වගේ නැද්ද? අපි කනවා වහින්න වගේ යන්නේ. ඒකයි මේ ප්‍රශ්නයක් වෙලා තියෙන්නේ පුතේ. ඒකනේ වැඩේ. චුට්ටක් බලමු අපි. අඩියක් කොහොමද ඉන්නේ? මොකද්ද අපිට කරන්න පුළුවන් කියලා මම බලනකම්. Recording in progress. එතකොට මේ IPS පන්තිය මොකද්ද කරන්නේ ඔයගොල්ලන්ට? අපි බලමු මොකද්ද කරන්නේ කියලා. ඔයගොල්ලෝ අනිවාර්යෙන් ඉස්කෝලේ යන්න ඕනේ. හැමදාම ඉස්කෝලේ යන්න ඕනේ. තාම ඉස්කෝල පන්ති පටන් ගත්තේ නෑ. හැබැයි ළඟදිම ඉස්කෝලේ පන්ති පටන් ගනි. ඒ ඉස්කෝලේ පන්ති පටන්ගෙන ඉස්කෝලේ යද්දී ඉස්කෝලේ යන ගම ඉස්කෝලේ සියලුම වැඩවලට සම්බන්ධ වෙන ගම. ඊට අමතරව ඔයගොල්ලන්ට මේ ඔයගොල්ලන්ගේ පොතේ තියෙන පාඩම් ලේසියෙන්ම තේරුම් ගන්න ලේසියෙන්ම මතක හිට මතකේ තියාගන්න පහසු වෙන්න තමයි අපි මෙන්න මේ පන්තියක් හදලා තියෙන්නේ. මේක මේ 6 වසරට විතරක් නෙමෙයි හොඳේ. 6 වසරට විතරක් නෙමෙයි. 6 වසරට, 7 වසරට, 8 වසරට, 9 වසරට, 10 වසරට, ඊට පස්සේ 11 වසරට O level දක්වාම ඕගොල්ලන්ට මෙන්න මේ IPSL ආයතනෙ මුල් කරගෙන නැත්තම් අපි මේ ගුරුවරු ටිකක් මුල් කරගෙන මම විතරක් නෙමෙයි හොඳ දක්ෂ කතා ඔයගොල්ලොත් එක්ක ආදරයෙන් උගන්නන ඕගොල්ලන්ට ආදරයෙන් වැඩ කටයුතු කරන ගුරුවරු ටිකක් එකතු කරගෙන ඕගොල්ලන්ගේ O level විභාගයේ දක්වාම මේ සියලුම පොත්පත් ඉතාම ලේසියෙන් සරලව තේරුම් ගන්න පහසු වෙන විදිහට තමයි කියලා දෙන්නයි සූදානම් වෙන්නේ. ඒ විතරකුත් නෙමෙයි. එතනින් එහාට ගිහිල්ලා විභාගයකට යන්න කලින් ඒ විභාග ප්‍රශ්න පත්‍ර දීලා ඒ ප්‍රශ්න පත්‍ර ලියන්න හුරු කරලා මේ හැමදේම සිද්ධ කළා විභාගයෙන් හොඳ ප්‍රතිඵලයක් ළඟා කරගන්න නැත්නම් ලබලා දෙන්න තමයි මේ අපි හැමෝම IPSL ආයතනයේ අපි හැමෝම එකතු වෙලා මේ සූදානම් වෙලා මෙන්න මෙහෙම වැඩපිළිවෙලක් ආරම්භ කරේ. අන්න ඒ වැඩපිළිවෙලට තමයි ඒ වැඩපිළිවෙලේ එක විෂයක් තමයි මෙන්න මේ සිංහල හා සිංහල භාෂාව හා සාහිත්‍ය කියන මෙන්න මේ විෂය. පුතේ ප්‍රශ්නයක් තියෙනවා නම් chat box එකට දාන්න. තුෂාර රංජන වල ප්‍රශ්නයක් තියෙනවද? මොකක් හරි පුතේ? නැතු ඇති කියලා හිතෙනවා. chat box එකට දාන්න මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් එහෙම නැත්තම් කවුද නතාෂා ප්‍රශ්නයක් තියෙනවද පුතේ? නෑ. හරි. good. hand raise කරන්න ගැටලුවක් තියෙනවා නම් විතරක්. නතාෂා පුතේ මට ඇහුන්නේ නෑ. ප්‍රශ්නයක් තියෙනවද? ඔව් සර් මම දැන්නේ join වුණේ. මොකද ඇහුන්නේ නෑ. මම දැන්නේ සර් join වුණේ. හරි පුතේ ඒක ප්‍රශ්නයක් නැහැ හොඳේ. ඔයා දැන් join වුණා කියලා ඒක ප්‍රශ්නයක් නැහැ හොඳේ. හරි. තාම පාඩම් පටන් ගත්ත නැහැ පුතේ. පොඩි පැහැදිලි කිරීමක් විතරයි හැඳින්වීමක් විතරයි. හරි. හොඳේ. හරි. හරි. ප්‍රශ්න ඉච්චරයි කියලා හිතනවා. අපි යන්. එතකොට මේ කවුද මේ බොරුවට කෑ ගහන්නේ හවස් වෙලා ඇවිල්ලා නේද? අද පන්ති කවුද මේ කතා කරන්නේ? කවුද මේ පාඩම කරන්නේ? එතකොට ඇත්තටම මම කවුද? කවුද මේ උගන්නන හාමුදුරුවෝ? දැනගෙන ඉන්න බෑ නේද කවුද කියලා? නැත්තම් කවුද සිංහල පන්ති කරන්නේ කියලා හෙව්වොත් එහෙම නමක් දන්නෙත් නැහැ, ගමක් දන්නෙත් නැහැ නේද? හරියට මේ වැරදි දෙයක්වත් කියලා දීලා තිබුණොත් එහෙම එක කියලා දෙන්න හරි නේද? ඉතින් මේ කවුද මේ හාමුදුරුවෝ? ආ මේ පන්ති කරන්නේ මම. මොන පේනවනේ?
මුණත් අහඩු පේනවනේ නේද? මුණ වරාගම ඥානරතන හාමුදුරුව මගේ නම. පෙරදිනී කැම්පස් එකේ අධ්‍යාපන වේදි විශේෂ වේදි උපාධිය කරලා ඉවර වෙලා තමයි දැන් ඉන්නේ. තව උපදේශනයේ සම්බන්ධව උසස් ඩිප්ලෝමාවක් සිද්ධ කරලා තමයි ඉන්නේ. ඉතින් මම තමයි ඔයගොල්ලන්ගේ සිංහල පන්තියේ ඉස්සරහට කරගෙන යන්නේ. මේ සිංහල සම්බන්ධව වගකීම මම තමයි ගන්න. ඔයගලන්ට සිංහල පුළුවන්ද බැරිද කියන එක සම්බන්ධව වගකීම මම තමයි ගන්න. නු මට තමයි ලැබිලා පැවිදිලා තියෙන්නේ ඔයගලන්ට සිංහල හොඳට උගන්වන්නයි කියලා. හරි. ඉතින් මේ අද අපි පළ පන්තියේ පළවෙනි දවස පටන් ගන්න දවස. ළමයි ගොඩාක් ඉන්න නිසා මට මේ එක එක්කෙනාගේ නම් අහන්න බෑ. දැනටමත් මේ 90ක් විතර ජොයින් වෙලා ඉන්නවා. නමුත් මම අතරින් පතර ප්‍රශ්න අහනවා හැමෝගෙන්ම. ප්‍රශ්න අහනවා. මම නම් කරනවා කවුරු හරි ප්‍රශ්නෙකට උත්තර දෙන්න කියලා ප්‍රශ්නයක් ඇහුවට පස්සේ ඒ ප්‍රශ්නෙට උත්තර දෙන්න කියලා මං නම කිව්වොත් අපි බලමු මේ උත්තර ගමු. කාටර් මේ හෑන්ඩ් රේස් කරන අයට ප්‍රශ්න තියෙනවද? නෑ දේවමි කියන්න බලන්න පුතේ මොකද ප්‍රශ්නේ? නෑ හැමදිරුවනි. හරි. මම හිතුණා ප්‍රශ්න නැතුව ඇති කියලා. ප්‍රශ්න නැත්තම් හෑන්ඩ් රේස් කරන්න එපා. chat box එකට දාන මං ඊට පස්සේ හෑන්ඩ් රේස් කරන්නේ බලන්නෙත් නෑ එහෙනම්. chat box එක විතරයි පාඩම අවසානයේදී ප්‍රශ්න තියෙනවා නම් අහන්න ඕන කෙනෙක්. හොඳේ. අතරමඟදී අහන්න එපා. ගැටලුවක් තියෙනවා නම් මේ chat box එකට දාන්න message එකක් නැත්තම් WhatsApp එකට හරි ගමන් නෑ දානවා නම් ඒ message එකක් දාන්න ඊට පස්සේ මම බලන්නම්. හරි. ඉතින් මම වරාදුම යනකොටමතුළු IPSL campus එකේ IPLSL ආයතන campus එකේ ආයතනයේ සිංහල භාෂාව හා සාහිත්‍යයේ හය ශ්‍රේණි ඔයගලන්ගේ විෂය කරන්නේ. ඔයගල ටියුට් එකක් ගත්තද? ඔයගලන්ට හම්බ වුණාද ටියුට් එක? ඔව්. ගොඩක් අයට හම්බ වෙන්නේ නැති මේ chat box කියලා. ඔව් සර්. ඔව් හම්බුනේ. දානවා ගත්තා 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 කියලා දානවා හාමුදුරුවනේ. එහෙමයි හාමුදුරුවනේ. වෙරි ගුඩ්. ඇහෙන්නේ හාමුදුරුවනේ. හරි. ගත්තා ගත්තා කියලා දානවා. ඔව් ගුඩ්. හරි. ගුඩ්. එහෙනම් හරි. ටියුට් එක හම්බ වුණා නම් අපි අද පළවෙනි ටියුට් එක තමයි කතා කරන්න යන්නේ. අපි පටන් ගමු නේද? එහෙනම් පාඩම් පුරවටම පුරුදු මේ කාලේ කකා ඉන්නේ නේද? පස්සේ ප්‍රශ්න තියෙනවා නම් අපි ප්‍රශ්න තියෙනවා නම් අපි පස්සේ කතා කරමු හිමිසරේ. හරි. ඊට කලින් මට කියන්නකෝ පුතේ, මේ ඕගලන්ගේ ඉස්කෝලේ රජ්‍ය අච්චුපත හම්බුන්නේ නැහැ නේද තාම? 6 වසරට දැනගෙනම වැඩේ පටන් ගමු. හරි. බලමු. ඔන්න තියෙනවා පුතේ ඔයගලන්ගේ අච්චු පොත. සිංහල භාෂාව හා සාහිත්‍යයේ හය ශ්‍රේණි කියන පොතේ. මෙන්න මෙහෙමයි පොතේ තියෙන්නේ. ඉස්සරහ කින බලන්න අපි ගන්න පුළුවන්ද කියලා අඩියක් ඉන්නේ. පාඩම හම්බෙච්ච නැති අය බලන්න. ඔව්
බලමු හොයාගන්න පුළුවන්ද කියලා. හරි. කමන්න ඒක හොයාගන්න චුට්ටක් අපහසුයි. මේක තමයි ඔගලන්ගේ අච්චුපොත. එතකොට ඔන්න පළවෙනියටම මෙන්න මෙහෙම තමයි පළවෙනි පිටු. මම කව පේජ් එක දිනනද කියලා බලුවේ. කව පේජ් එක චුට්ට හොයාගන්න අමාරුයි. නෝ තමයි පළවෙනි පිටුව අධ්‍යාපන ප්‍රකාශන දෙපාර්තමේන්තුවේ. මෙන්න මේ විදිහට ගිහිල්ලා ජාතික ගීය තියෙනවා. ඊට පස්සේ ජාතික ගීය තියලා මේ පණිවිඩ ටිකක් තියපිලා කොහොම අන්න එනවා අපි පටරට. බලන්නකො පාඩම් ගොඩ ඉගෙන ගන්න තියෙන නේද? පාඩම් තියෙනවා කීයක් තියෙනවද පාඩම්? පාඩම් ඔක්කොම තියෙනවා 21ක්. අවුරුදු පුරාවටම ඉගෙන ගන්න පාඩම් 21ක් තියෙනවා. නිකන් දැක්කම බය වෙනවනේ කොහොමද මෙච්චර ගොඩක් ඉගෙන ගන්න කියලා? අය වෙන දෙයක් නෑ, පොඩි දෙයක් තියෙන්නේ. චූටි දෙයක් තියෙන්නේ. හරි. බය වෙන දෙයක් නෑ, චූටි දෙයක් තියෙන. ඉතාලම ලේසියට මේ හැම පාඩමකම මතක හිටින විදිහට කියලා දෙනවා. මේ ඔක්කොම මේකේ තියෙන දේවල් නිවානේ අමාරු වගේ හිතෙන පාඩම් ඔක්කොම ඉතාලම ලේසියට මතක හිටින විදිහට කියලා දෙනවා. ඉස්කෝලේ ඔයගොල්ලෝ යනවා, ඉස්කෝලේ මේ වැඩ ටික කරනවා, ඉස්කෝලේත් මේ පාඩම් ටික කරයි. ඒ වගේම තමයි ඉස්කෝලේ කරන අනිකු බාහිර වැඩක් කරන්න, ත්‍රිසෙල්ලම් කරන ඒවා, නටන ඒවා, සින්දු කියන ඒවා, දුවන ඒවා, පණින්න ඒවා, පන්ති රණ්ඩු වෙන ඒවා නේ, රණ්ඩු වෙන්නත් එපා පොඩ්ඩක් පොඩ්ඩක් විතර කාට කරත් කරන්නේ නේද? පොඩ්ඩ රණ්ඩු වෙන ඒවා ඔක්කොම වැඩ ටික, ඉපේවා, දන්සල් දෙන ඒවා, ශ්‍රමදාන කරන ඒවා ඔක්කොම වැඩ ටික කරන ගමන් ඒ ඔක්කොම වැඩ වෙන ගමන් ඉස්කෝලේ කරන හැම වැඩක්ම ඒ විදිහටම කරන ගමන් අපි මේ කරන්නේ මොකද්ද? චූටි පහසු කරන ඕගොල්ලන්ට. අර පාඩම් ටික තව ටිකක් පහසු කරන්න තමයි මේ ලෑස්ති වෙන්නේ. හරි, ගුඩ්. කට්ටි මැසේජ් දාලා තියෙනවා. ගුඩ්. හරි. ඔන්න එතකොට අද අපි කතා කරන්න යනවා පළවෙනි පාඩම. පළවෙනි පාඩම ගැන. පාඩම. මට කවුද පුතේ? කවුද? ශාලිනි කියන්නකෝ බලන්න අද මොකද්ද මොන පාඩමද අපි ඉගෙන ගන්න යන්නේ? ශාලිනි පුතේ මට ඇහුන්නේ නැහැ. මොකද්ද? නරි නයිදේ රැවටිච්චි. නරි නයිදේ රැවටිච්චි කියන පාඩමේ නික නම කියද්දිම තියනවා කියන්නේ නරියෙක් නිකන් රැවටුනාලු. නරි නයිදේ රැවටිච්චි. නරියෙකුත් එකතු වෙලා ඉන්නද කවුරු පන්තියේ නරි ටිකක්වත්? නෑ වගේ. හරි, කවන්නේ පෑනින්ද ලියන්නේ? ඔව් පුතේ, දැන් පෑන ලියන්න පටන් ගන්න. නෝට් එක ලියා ගන්න සිංහල. මට එක කියන්න අමතකුණානේ. සිංහල පාඩම් ටික කරද්දී හොඳේ, සිංහල පාඩම් ටික කරද්දී පොඩි ඔයගලන්ට පොත් ටිකක් ගන්න වෙනවා. සිංහල ලියන පුතේ අභ්‍යාස ලියන්න අනිවාර්යෙන් පොතක් ගන්න වෙනවා. පාඩම් ටිකේ අභ්‍යාස ටික ලියන්න එක පොතක් ගන්න වෙනවා. එක ලොකු පොතක් ගත්ත හැබැයි ඊට අමතරව නෝට් එක ලියා ගන්නත් අපිට චූටි පොතක් ඕන. ලොකු නෝට් එකක් නැන්නේ, බය වෙන්න එපා. පිටු ගණන් ලියන්න දෙන්නේ, චුට්ටයි පොඩ්ඩයි ලියන්න තියෙන්නේ. අභ්‍යාස ටිකක් කරන්න වෙනවා. පොතේ තියෙන අභ්‍යාස ටික අනිවාර්යයෙන්ම කරන්න නම් වෙනවා උදේ. නැතුව නම් අමාරු වැඩේ කරන්න. පොතේ තියෙන අභ්‍යාස ටික අනිවාර්යයෙන්ම කරන්න වෙනවා. හොඳේ. ඉතින් මේ ඒ නිසා අභ්‍යාස ටික ලියන්න පොතක් ගන්න අනිවාර්යයි. හොඳේ. ඊට අමතරව අපි ටික දවසක් යද්දි ඕගොල්ලන්ට බලමු රචනා පාඩමක් තියෙනවද කියලා. සංගරා, පුංජ විශේෂණ පද මේ තියෙන්නේ. රචනා ලිවීම කියලා පාඩමක්. මෙන්න මේ රචනා ලිවීම කියන පාඩම මම තව මාසයකින් දෙකකින් වගේ ඕගොල්ලෝ අවුරුද්දක් යනකම් ඉන්නේ. මේ පාඩමට එනකන් ඉන්නෙත් නෑ. මම මේ රචනා ලිවීම පාඩම කියන එක පටන් ගන්නවා පුතේ. ඇයි මම ඒක පටන් ගන්නෙ? හැම සතියකම එක්කෝ සති දෙකකට සැරයක්. හරි, එක්කෝ සතියක් නැත්තම් සති දෙකකට සැරයක් මම රචනාව ගන්න දෙනවා. මේ පාඩම උගන්නන්න කලින් මම රචනාව ගන්න ඕගලන්ට චූටි රචනාව ගන්න ලියන්න දෙනවා. ලේසි ඒවා, ලේසි මාතෘකා.
ලේසි මාතෘකා, ටග්ගාලා ලියන්න පුළුවන් මාතෘකා, තේරුම් ගන්නම පුළුවන් මාතෘකා තමයි දෙන්නේ. චූටි රචනා ලියන්න දෙනවා. අපි මේ රචනාවලිමුත් අතරින් මත අතරින් පතර මේ මට WhatsApp කරගන්නව මම. ඔගොල්ලෝ WhatsApp කරන්න group එකට ඔයගොල්ලන්ට දාන්න අවස්ථාව හදලා දෙනවා. අපි අතරින් පතර කාගේ හරි රචනා ටිකක් අරගෙන බලමු කියවලා බලමු කට්ටිය කොහොමද ලස්සනට ලියනවද වැරදි අඩුපාඩු තියෙනවද කියලා බලමු අපි ලියන්න පුරුදු වෙමු. එතකොට හිතන්නකෝ බලන්න අවුරුද්ද අවසාන විද්‍ය ඔයගලන්ට පුළුවන් රචනා කීයක් විතර ලියන්නද? ආ අපි මාස අඩුම තරමේ අපි හිතමුකෝ මාස 12න් 9ක් විතර පන්ති කරොත් එහෙම ඔයගලන්ට පුළුවන් අඩුම මාසෙ අඩුම රචනා 15ක් වගේ ලියන්න පුළුවන්. මේ පාඩම ලියද්දි එකක් වුණාට ඔයගොල්ලෝ රචනා 15ක් විතර ලියලා පුරුදු වුණොත් එහෙම හරි ලේසි. හරි ලේසි. ඔයගොල්ලෝ ලියුම් ලියලා තියෙන චූටි කාලේ නේද? ලියුම් ලියනවා වගේ හරි ලේසි. පොඩි පොඩි දෙයක් තියෙන. අපි ලියන්න පුරුදු වෙමු. අපි බලමුකෝ. ඉස්සරහට බලමු අපි වැඩ කරගෙන යද්දි. කරොත් හොඳට ලියන්න පුරුදු වෙලා ලස්සන අකුරෙන් හොඳට ලියන්න පුරුදු වෙනවා. හොඳේ. හරි. අපේ පළවෙනි පාඩම තියෙනවා එහෙනම් නරි නයිදේ රැවටිච්චි. ඒක රචනා දැන්ද ලියන්නේ 11:19 පාඩමට දෙකක්ද හම්දුරුවනේ කී කියෝ කියනවා කට්ටිය හම්දුරුවනේ පොත් එකයිද ඕනේ හරි මේ පුතේ මයික් එක ඕෆ් කරගන්න මම දැනට පස්සේ කියන්න ඕගලන්ට දැනට පොත් ටිකක් විතරක් ඕනේ මයික් ටික ඕෆ් කරගන්න කවුද ඉන්නේ ඕන් කරගෙන හරි මයික් ඕෆ් කරගන්න තියෙන ප්‍රශ්නේ පුතේ ගෲප් එකට දානවද ටීචර් කවුද මේ අපේ විරුලි නේද කියන්න පුතේ මේ මන් දැන් තමයි ටීචර් ලොක්කුනේ මේ රෙකෝඩින් එතුට දාන්න පුළුවන්ද හරි පුතේ රෙකෝඩින් එක අපි වෙබ්සයිට් එකේ දාලානේ තියෙන්නේ තාම පාඩම් පටන් ගත්තේ නැහැ පොඩි පැහැදිලි කිරීමක් විතරයි දැන් තමයි අපි පාඩම් පටන් ගන්න හදන්නේ හරි හා මුත්තේ හරි පුතේ දැන් අහන්නම ඕනිද නැත්නම් අපි ප්‍රශ්න ටික පස්සේ අහමු හොඳේ හා මුද පස්සේ අහම් පාඩම ඉවර කරාට පස්සේ ඔව් ජනිතු කියන්නකො පුතේ මේ ජනිතු කියන්න කරන්න VR පොතක්ද ගන්නෙ? ඔයගොල්ලෝ කැමති පොතක් ගන්න කමන්නේ ඕන එකක්. හරි? ඒව ගණන් ගන්න පුළුවන් කැමති එකක් ගන්න. හරි හරි. පස්සේ කතා කරමු. මයික් ඔ මියුට් ඔන් කරන්න එපා. මයික් මියුට් කරන්න. පස්සේ කතා කරමු. ප්‍රශ්නයක් තියෙනවා නම් chat box එකට දාන්න ඒ ඇති. හොඳේ? හරි. good. ඔයගොල්ලෝ කැමති පොතක් ගන්න. ඒක ප්‍රශ්නයක් නෑ පුතේ. හරි? නරි නයිදේ රැවටිච්චි. අපි පස්සේ කතා කරමු පුතේ හොඳේ නැත්නම් පාඩම් කරගන්න හම්බෙන්නේ නැහැ අද කට්ටියට හරි good බලන්නකෝ නරි නයිදේ රැවටිච්චි පළවෙනි පාඩම පාඩම් පටන් ගද්දිම තියෙන අපුව බලන් දන්නේ මේ බලන්න හරි ලොකු කතාවක් කියනවා හරි ලොකු කතාවක් කියනවා බලමුකො මොකද්ද මේ ලොකුවට කියන්නේ කියලා ඔන්න බලන්න මම කියෝගෙන යන හොඳට අහගෙන බලන්න හොඳට අහගෙන ඉන්න බලන්න ලිවීමේ ක්‍රමයක් ඕ අකුරු නොදැක සිටි මිනිස්සු ඔවුන්ගේ දැකීම් දැනුම කටින්ට පවත්වාගෙන ආවෝය ආයි කියනවා මම ලිවීමේ ක්‍රමයක් හෝ අකුරු නොදැන මිනිස්සු ඔවුන්ගේ අත්දැකීම් දැනුම කටින් පවත්වාගෙන ආවෝය ඒවා වර්තමානයේ ජනශ්‍රුති නම් හැඳින්වේ ඒවා වර්තමානයේ ජනශ්‍රුති නමින් හැඳින්වේ. ජනකතලු, ජනකවි, ජනනාටක, උපහැරණ ආදිය එයට අයත් වේ. පොතපතෙහි නොලියුණද ජනශ්‍රුති ඒවා බිහි වූ ජන සමාජයේ සාහිත්‍යාංගයක්.
සාහිත්‍යාංගයක්. මොකද උනේ කට්ටුනා නේද එක පාරම. හරි. හරි. සාහිත්‍යාංගයක් ලෙස සැලකිනි. මොන පළවෙනි කතාවක් කියනවා මොකද්ද කියන්නේ? ඉස්සර කාලේ මිනිස්සු වගේක් හිටියලු කවුද? ලියන්න දන්නේ නැති. අකුරු කියලා જાතිකුත් දන්නේ නැති මිනිස්සු જાතියක් හිටියලු. අපි අතීතයේ කට්ටිය ලියන්න දන්නේ නැහැ. දැන් උනත් ඔයගොල්ලෝ දැකලා ඇති සමහර ආච්චිලා සීලා ඉන්නවා ලියන්න බැරි අය නේද? ලියන්න බැරි අය ඕන තරම් ඉන්නවා දැකලා ඇති ඔයගොල්ලෝ. අකුරු දන්නේ නැහැ ඒගොල්ලෝ ලියන්න දැන්. කයන්න කියලා ලියන්න කිව්වොත්ම කයන්න ලියන්න දන්නේ නැහැ. මොකද්ද කයන්න කියලා හයි නේද? දැන් උදාහරණයක් දෙන්න මෙන්න මෙහෙම බලන්න. මෙහෙම බලන්න. අපි කියනවා 100ක් 100ට හරි කාට හරි කට්ටියකට කියනවා අපි කයන්න ලියන කියලා. කයන්න ලිව්වොත් එමෙන්න ඕම එකක් ලියලා දායි. දැන් මේ කයන්නද? හරියට අකුරු ලියන්න දන්නේ නැති අය ඕන තරම් අපි දැකලා දෙනවා නේද? දැනුත් ඉන්නවා. අතීතයේ හිටියා. පෙර හිටපු මිනිස්සු මෙන්න මෙහෙම අකුරු ලියන්න දන්නේ නැතු පිටිපු මිනිස්සු ඒ මිනිස්සුන්ට තියෙනවලු අද්දකීම්. මොනවද මේ අද්දකීම් කියලා කියන්නේ? මොනවද අද්දකීමක් කියලා කියන්නේ පුතේ? ඔන්න බලන්නකෝ අද්දකීමක් කියලා කියනවා. දැන් මෙහෙම හිතන්න. ඕගොල්ලෝ කොහේ හරි අම්මලත් එක්ක ට්‍රිප් එකක් ගියා කියලා හිතන්න. කොහේ හරි ට්‍රිප් එකක් ගියා. ට්‍රිප් එකක් ගිහිල්ලා අපි කියමුකෝ කොහෙද මුහුදට ගියා කියන්නකෝ. මුහුදට ගියාට පස්සේ මුහුදේ නාන්න ගියා කියලා හිතන්න. එක්කෝ වැවක නාන්න ගියා. හරි නාන්න ගියා කියලා හිතන්න. නාන්න ගියාට පස්සේ මොකද වෙන්නේ? එකපාරම රැල්ලක් ඇවිල්ලා ඔයාව ගහගෙන යන්න හදනවා. මොකද එකපාරම රැල්ලට ඔයාව ගහගෙන යන්න හදනවා. හැබැයි ඔයා චුට්ටක් බය වෙනවා. ඇජිට බය වෙනවා. ඇයි? ගහගෙන යන්න හැදුවා, වතුර පෙවෙන්න හැදුනා. බය හිතෙනවා. අන්න ඒ වගේ එකකට කියනවා පුතේ අද්දකීමක් කියලා. අන්න ඒකට අද්දකීමක්. ඒක ඕගොල්ලෝ ලැබපු අද්දකීමක්. ඕගොල්ලෝ යනවා ආච්චිලාගේ ගෙදර. නෑගම් යනවනේ. නෑගම් ගෙදර ගියාට පස්සේ මොකද වෙන්නේ? ඕගොල්ලෝ ඒ ගමේ ඉන්න ආච්චිලාගේ ගමේ ඉන්න චූටි ළමයිත් එක්ක මොකක් කරේ අලුත් අවුරුද්දේ අලුත් සෙල්ලමක් කරනවා. අපි හිතමු චාගුඩ පනිනවා කියලා. මොනවා හරි නේද? ඕ කේක් ක්‍රීඩා තියෙන. ඒක මොකක්ද? ආ ගෙදර ඇවිල්ලා ඉතුරු ඉස්කෝලේට ගිහලා යාළුවන්ට කියනවා අපි ආච්චිලා ගෙදර ගිහිල්ලා මෙන්න මෙහෙම මෙහෙම සෙල්ලමක් කරාය කියලා කටින් කියනවා යාළුවන්ට නේද? අපි මෙහෙම සෙල්ලමක් කරා අලුත් සෙල්ලමක් කරා මරු හොඳේ අපි ගිහලා මේ පාරත් ඒ සෙල්ලම කරමු කියලා කට්ටියක තෝරන් ගිහලා ඔන්න සෙල්ලම කියලා දෙනවා අනිත් අයට. ආන්න ඒකට මොකද්ද කියන්නේ පුතේ? අත්දැකීමක් කියලා. ඔන්න ඕවා ඔය ලැබපු අත්දැකීම් මිනිස්සුන්ට ඒ අතීතේ පෙර හිටපු කට්ටියට පොත්වල ලියන්න දන්නේ නැහැ. ලියන්න බෑ. ලියන්න ක්‍රමයක් නැහැ. ලියන්න විදිහක් නැහැ. මේවා මොකද කරන්නේ? මේගොල්ලෝ කටින් කට පවත්වාගෙන ආවායි. කටින් කට පවත්වාගෙන ආවලු. ඒකේ කොහොමද? දැන් ඔයගොල්ලෝ ආච්චිලා සීලා ඔයගොල්ලන්ට කතන්දර කියනවා ඇතිනේ නේද? මේ ආච්චිලා සීලා කතන්දර කියනවා ඇති. සමහර කතා කොහෙ තිබුච්ච කතාවද කියලා අපි දන්නේ නැහැ. පොත්වල තිබිච්චත් නෙමෙයි. පොත්වල පොතකින් ආච්චි පොතේම අනේ පුතේ මට ඒක අපේ අම්මනේ කියලා දුන්නේ කියලා කියන ආච්චි. මොකද කියන්නේ? ආච්චිට කියලා දීලා දින ආච්චිගේ අම්මා. අන්න එහෙම කටින් කටට ආවලු මේවා. අර මිනිස්සු අකුරු දන්නේ නැති ලියන්න දන්නේ නැති කියන්න දන්නේ නැති මිනිස්සු මේ තමන්ගේ අද්දැකීම් කටින් කටට පවත්වාගෙන ආවරු. කටින් කටට පවත්වාගෙන ආවරු. අන්න ඒවට විශේෂ නමක් කියනවා අපි වර්තමානයේ. දැන් අපි ඒවා විශේෂ නමකින් හඳුන්වනවා. එහෙම කටින් කට පවත්වාගෙන ආපු කතා අද්දැකීම් වලට අපි විශේෂ නමක් කියනවා. මොකද්ද? ජනශ්‍රුති කියලා. එහෙනම් ඔන්න ජනශ්‍රුති කියන්නේ මොකද්ද කියලා හෙවොත් එම අපිට ලස්සන පිළිතුරක් දෙන්න පුළුවන්. මොකද්ද? ලියන් ලිවීමේ ක්‍රමයක් දන්නේ නැති, ලියන්න දන්නේ නැති, අකුරු නොදන් දැනගෙන අකුරු නොදැන සිටි මිනිස්සු. ලියන් ලිවීමේ ක්‍රමයක් දන්නේ නැති, අකුරු නොදැන සිටි මිනිස්සු ඔවුන්ගේ අත්දැකීම් සහ දැනුම. එමුකෝ අපි අත්දැකීම් සහ දැනුම කටින් කට පවත්වාගෙන එන ලදී ඒවට අපි කියනවා ජනශ්‍රුති ලෙස හැඳින්වේ.
ලිවීමේ ක්‍රමයක් හෝ අකුරු නොදැන සිටි මිනිස්සු ඔවුන්ගේ අත්දැකීම් දැනුම කටින් කට පවත්වාගෙන යන ලද අත්දැකීම් හෝ දැනුමට ජනශ්‍රුති ලෙස හැඳින්වේ කියලා අපි කියන දැනට මතක තියාගන්නකෝ. අපි අභ්‍යාසයක් කරනවා එකෙන්. හොඳේ මොනවද මේ ජනශ්‍රුති වලට අයිති වෙන්නේ? එහෙනම් තියෙනවා ජනකතා කියලා જાතියක් තියෙනවා, පිරුණු කියලා જાතියක් තියෙනවා, ජනකවි කියලා જાතියක් තියෙනවා, ජනනාටක කියලා જાතියක් තියෙනවා, උදා උපහැරණ කියලා જાතියක් තියෙනවා. මෙන්න මේවට තමයි අපි කියන්නේ මොනවා කියලාද? ජනශ්‍රුති කියලා කියන්නේ මොනවටද? මෙන්න මේවට අපි කියනවා ජනශ්‍රුති කියලා. ඔගොල්ලෝ අහලා ඇති ජනකතා. ජනකතා අහලා ඇති එක්කෝ ප්‍රස්තාපිරළු අහලා ඇති සමහර අය. ජනකවි අහලා ඇති අනන්තවත් නේද? ඉන්නේ දුම්බරයි මහ කළු ගලකට. ඒක අහලා නැත්නම් අපි බලමු. ඔන්න මලේ ඔය නාමල නිලාවලේ ඔරුව බිඳේ පයිබුරුලින් තබාවරේ. නෑ අත්ත බිඳේ නේද? පයිබුරුලින් තබාවරේ. කෙල්නිගංගේ ඔරුව යනවා බලාවරින්. සාදුකාර දී ඔරුවක නැගී වරින් කියලා අපි කියන්නේ මොනවද? ජනකවිය. ඊට පස්සේ ඕගොල්ලෝ දැන් ඔය කියන මොනවද? රෝස මලේ නටුවේ කටු වනබමරු ඔහුමීටු. ඒ මොනවද? අපි ජන මිනිස්සු ගාව තිබිච්ච කවි නේද? මෙන්න මේවට අපි කියනවා නම මොකද්ද? ජනශ්‍රුති කියලා. ඔගොල්ලෝ කතා අනන්තවත් අහලා ඇති නේද? අන්ද්‍රේගේ කතා. අන්ද්‍රේ සීනි මොකද්ද? සීනි කෑවෝ වගේ කියලා නේද? උඹේ කටේස්පස් මගේ කටේස්පස් කියලා සීනි කෑවලුනේ. අන්ද්‍රේ සීනි කෑවෝ වගේ කියලා ජන කතා අහලා තියෙනවා. ඒ කතා අහලා ඇති ඔගොල්ලෝ. අන්න ඒ වගේ කතාවලට, ඒ වගේ කවිවලට අපි කියනවා මොනවා කියලාද? ජනශ්‍රුති කියලා කියනවා වර්තමානයේ. හරිද? මෙන්න මෙහෙම කටින් ගැට පවත්වාගෙන ආපු මේ වගේ කතා, මේ වගේ කවි නිසා අපිට සාහිත්‍ය කියලා එකක් හැදිලා තියෙනවලු. හැදිලා තියෙනවලු. ඒක වැඩි හිතන්න එපා. අපිට සාහිත්‍ය කියලා එකක් හැදිලා තියෙනවලු. අපේ සාහිත්‍ය පෝෂණය වෙලා තියෙනවා. සාහිත්‍ය වැඩි දියුණු වෙන්න මේවා හේතුවක් වුණා. ඔගොල්ලෝ එක මතක තියාගන්න ඕන මොනවද? අකුරු දන්නේ නැති කියන්න ලියන්න දන්නේ නැති මිනිස්සු කටින් කතාගෙන ආපු කතාවලට, කවලට, නාට්‍යවලට, පිරුරුවලට, කර්ණවලට කි ජනශ්‍රුති, ජනශ්‍රුති කියලා වචන. දෙවිචේදන්නේ සාහිත්‍යයට ජනශ්‍රායක කියලා දැත මුද්‍රණ ශිල්පීන් සමග කටින් මොකද ඕන මොකද උනේ? මේ මුද්‍රණ අපි මේ සුද්ධවඩ පස්සේ අපිට ලියන්න කියන පුරුදු වුණානේ නේද? ලියන්න ලිවීමේ ක්‍රමයක් අපිට ඇති වුණා. ලියන්න නැත්තම් මේ මෙහෙම අකුරු ලියන්න කියන අපිට අවස්ථාව ලැබුණට පස්සේ අකුරු ලියන්න කියන අවස්ථාව ලැබුණට පස්සේ මොකද වුනේ? අවස්ථාව ලැබුණට පස්සේ කතා කරන්නේ කවුද? කතා කරනවා මයික් එක කොල්ලා. පුතේ මයික් කරගන්නු කට්ටිය, මයික් එක ඕ කරගන්නු කට්ටියව මයික් ඕෆ් කරගන්න. ඔන්න මොකද වෙන්නේ? මේ මුද්‍රණ ශිල්පී නැත්තම් ටයිප් සෙටින් කරන්න, අකුරු ලියන්න පුරුදු මේ මුද්‍රණය කරන්න, පොත් ගන්න වගේ පුරුදු වුණාට පස්සේ මොකද වෙන්නේ? මේ ජනශ්‍රුති ඒවා එකට එකතු කරලා සමහර කට්ටි පොත් හැදුවලු. පොත් වගේ හදන තිබ්බලු මේ ජනශ්‍රුති. අර ජන කතා, කවි මේ ඔක්කොම එකට එකතු කරලා දුවරු කට්ටිය. කවුද මේ මයික් එක අදින්නේ හොගාලා? ඔයා නේද මේ අදින්නේ හොගාලා?
හසිත හාමුදුරේ අදින කෙන අයින් කරන්න නරිදයි දී රැවටිච්චි මේ ජන කතාව සිංහල ජන කතා සංග්‍රහ කරමින් ඔන්න ඒපි හස්ස පුතේ මම ඔයාලට තව එක අවස්ථාවක් දෙන්නම් හොඳේ මේද අවසර කරන්න එපා අනිත්ට කරදරයි අවසර ඔව් කියන්න පුතේ මගේ නම දාගෙන තව කෙනෙක් ඉන්නවනේ ආ යාද මේ කරන්න වැඩේ අපි බලමු පුතේ හරි හරි නම තියනයි ඉන්න පුළුවන් අපි චුට්ටක් බලමු මෙයා නවත්තයිද කියලා හොඳේ අපි චුට්ටක් බලමු එහෙම කරපුවම පාඩමට බාධායි හොඳේ එම කරන්න එපා. හරි. හැමෝම ඉගෙන ගන්න ඕනේ. හැමෝම උතර පාඩමට සම්බන්ධ වෙන්න ඕන නිසා. ඉතින් අර මුද්‍රණ ශිල්පයේ පොත් ගහන්න පටන් ගත්තට පස්සේ සමහර කට්ටි ලිය පොත් ලියන අය මේ කතා ටික නව කතාද මේ කවිද ඔක්කොම එකතු කරලා පොත් හදන්න පටන් ගත්තා. අන්න එහෙම හදපු අතරේ මෙන්න මේ නරිදයි දේ රැවටිච්චි කියන අපේ මාතෘකාව මේ ජන කතාවත් සිංහල ජන කතා සංග්‍රහ කරමින් ඒපි ගුණරත්න විසින් සම්පාදිත වටුකිරිලි සහ තවත් කතා යන ග්‍රන්ථයෙන් උපුටා ගන්නා ලදී. ඔන්න එක්තරා මහත්කෙක් හිටියලු එක පොත් ලියන කෙනෙක් හිටියලු නම් මොකක්ද එයාගේ කියලා මහත්කෙක් හිටියලු. මෙන්න මේ ඒපි ගුණරත්න කියන කෙනා පොතක් ලියනවා. මෙයා ජන කතා ටිකක් එකට එකතු කරලා පොතක් හදනවා. මොකද්ද පොතේ නම? වටුකිරිලි සහ තවත් කතා කියලා. ඒපි ගුණරත්න කියලා ලේඛකයෙක් හිටියා, පොත් ලියපු කෙනෙක් හිටියා. එයා අර කටින්කට පවත්ලා පොතක් හදනවා. ඒ පොතේ නමක් තියෙනවා. ඒ පොතේ නම තමයි වටුකිරිලි සහ තවත් කතා කියලා. අන්න ඒ වටුකිරිලි සහ තවත් කතා කියන පොතෙන් තමයි මෙන්න මේ නරිනයි දේ රැවටිච්චි කියන පොත හදාගන්නේ. පොත් කතාව අපේ මේ පාඩම් පොතට ඉස්කෝලේ අච්චු පොතට ඇවිල්ලා අරගෙන තියෙන්නේ. මොනවා ප්‍රශ්නයක් ඇහුවොත් එහෙම කවුද නරිනයි දේ රැවටිච්චි කියලා උත්තරේ මොකක්ද දෙන්න ඕනි? ඒපි ගුණරත්න. එතකොට මේ නවකතා මේ නරිනයි දේ රැවටිච්චි කියන පොත මේ කතාව කොහෙන්ද ගත්තේ කියලා ඇහුවොත් එහෙම කොහෙන්ද එන්නේ? වටුකිරිලි සහ තවත් කතා කියන පොතෙන් තමයි අපිට උත්තරය විදියට ගන්න පුළුවන්නේ. හරි, මේක ඉතාම ලස්සනට අපිට තේරුම් ගන්න පහසු විදියට තමයි ඉතාම හොඳට ලේසියෙන් ඉතාම රසවත් හරිම ලස්සන විදියට රසවත් මෙන්න මේ පොත මේ කතාව කරලා තියෙනවා. අද ඉගෙන ගන්න යන්නේ ඔන්න ඔය කතාව. ඕගොල්ලන්ට මම ටියුට් එකක් දීලා ඇතින්. නේද? ඕගොල්ලෝ ගත්ත ටියුට් එක බලන්න. ඉන්න මම මේක මේ ස්ටොප් කළා මේවා කරන්න නැත්නම් මේ ඔක්කොම පේනවා ආයෙත්. හරි. හරි. එන්න. ඔන්න මම ඕගොල්ලන්ට ටියුට් එකක් කියවලා ඇති. අපි ඉස්සෙල්ලා ආයතනයේ කට්ටිය මහන්සිලා ටියුට් එකක් හදලා print out කරලා ලස්සන එකක් හදලා ඇති. ඔන්න ඕකේ මම අර කියපු කතාව ඔන්න සරලවම තියෙනවා. මොකද්ද ජනශ්‍ර මේ අපි ඉගෙන ගන්න කතාව කොතනට දාවේ කියලා. ඔන්න ලස්සන සරලව තියෙනවා. ලිවීමේ ක්‍රමයක් හෝ අකුරු නොදැන සිටි මිනිස්සුන්ගේ අත්දැකීම් දැනුම කටින් කට පවත්වාගෙන පැමිණියහ ඒවා වර්තමානයේ ජනශ්‍රුති නමින් හැඳින්වේ කියලා ඔන්න තියෙනවා. වර්තමානයේ ජනශ්‍රුතිය කියලා කියන්නේ ජනශ්‍රුතිය කියලා කියන්නේ අන්නේ මොකද්ද කියලා හෙව්වොත් එහෙම ඔන්න ආ තියෙන උත්තරය. මේ ලිවීමේ ක්‍රමයක් වූ අකුරු නොදැනපු හිටපු මිනිස්සු කටින් කට පවත්වාගෙන ආපු අත්දැකීම් හා දැනුම ජනශ්‍රුති ලෙස හැඳින්වේ කියලායි අපි උත්තරේ දාන්නේ. අපිට පෙන්වමින් ලියන්න පුළුවන්ද කියලා අහලා තියෙන එක්කෙනේ. පුළුවන් පුතේ, ප්‍රශ්නයක් නැහැ. දැන් ලියන්න පෑන්නලි. දැන් ලොකු ළමයින 6 වසර කියලා කියන්නේ නේද? දැන් ලොකු ළමයින. ඊට පස්සේ
මෙන්න තියෙනවා ජනසෘතු වලට අයිති මොනවද කොටස් කියලා. ජනකතා, පිරුළු, ජනකවි, ජනනාටක, උපහැරණ කියන ඒවා තමයි මේ ජනසෘතිය කියන එකට අයිති වෙන්නේ. මෙන්න මේවා පස්සේ විවිධ කට්ටිය අර ජනකතා ටික මේ කතා එකතු කරලා පොත් හදලා තිබ්බලු. අන්න ඊට පස්සේ අපේ මාතෘකාවට එනවා මොකද්ද? පුතේ පස්සේ කතා කරමු. මොකක් හරි ගැටලුවක් නම් chat box එකට දාන්න පුතේ ප්‍රශ්නේ. හොඳයි. මයික් එක අන්මියුට් කරගන්න නැත්නම් මම මියුට් කරනවා. හරි. නරිදායිති රැවටිච්චි නම් ජනකතාව ඔන්න ඒටි ගුණරත්න විසින් ලියපු වටකිරිලි සහ තවත් කතා නම් ග්‍රන්ථයෙන් තමයි උපුරා ගත්තේ. පිරළු කියන්නේ මොකද්ද කියලා කියනවා. පිරළු කියන ප්‍රස්තාව පිරළු කියලා මොනවද කියලා මම කියලා දෙන්නම්. අපි ඉස්සරහට පාඩම් තියන බය වෙන්න එපා. පිරළුක් කියලා කියන්නේ යම් කිසි අවස්ථාවකදී ඒ අවස්ථාව විස්තර කරන්න යොදන වචනයක්. උදාහරණයක් විදිහට ඔන්න මම කියන අවස්ථාව මොකද්ද? අපි කියමුකෝ පය බරව ටිකර බිල් බඳනවා. ඒක අමාරු. ඔයගොල්ලෝ කියමු ඉඟුරු දී විරිස් ගත්තා වගේ කියලා කියනවා ඔයගොල්ලෝ. අන්න ඒ වගේ වචන. හරි? ඒ වගේ වට කියනවා පිරළු කියලා. ඒවා පස්සේ අපි ඉගෙන ගමු. පස්සේ පාඩම් වලදී ඉගෙන ගන්න පුළුවන්. මේ හැමදේම උගන්න. හොඳයි? තව ඉස්සරහට ඒකට ඉගෙන ගන්න පුළුවන්. අද ඉගෙන ගන්න යන්නේ ජන කතාවක් වෙච්ච AP ගුණරත්න මහත්තයා විසින් ලියපු නැත්නම් සම්පාදනය වෙච්ච දිනේ කරපු වකිරිලි සහ තවක් ඒ කතාව තමයි නරිනයි දේ රැවටිච්චි කියන කතාවයි අද අපි ඔන්න ඉගෙන ගන්න යන්නේ. නරිනයි දේ රැවටිච්චි කියන කතාව තමයි අද අපි ඉගෙන ගන්න යන්නේ. හරි. ඒක අවස්ථාවක් දෙන්නම් පාඩමේ කොටසක් කියවන්න. එකලම අපි බලමු නිකම්මට වගේ. එකලම එක මම නම කියන්න කවුද කියලා. නතාෂා. පුතේ කැමතිද කියවන්න පාඩම? හරි කියන්න බලන්න බලන්න ඡේද අර සරල කතාවක් කියන එක නේද? අර සරල කතාව නෑ පුතේ, නෑ පුතේ, මේ අච්චු පුතේ මම දැන් කියන්නේ ස්ක්‍රීන් එක බලන්න ෆෝන් එකේ. ඉස්සමහත්ක ගමක ලොකු විලක් තිබුණා. මේ විලේ නිතර කී කියන්නේ නෑ. ඒකෙන් දා මේ විලේ කොහොමද කොහොමද බැරිදා නා ඕලු නෙළු මාලේ ඒ වගේම කුඩමස්සන් බොහෝම හිටිය. කුඩමස්සන් අල්ලාගෙන කෑමට නිතර වැටෙන ඉන්න කිරිකොක්කු මාළකොක්කු මල්ටිකොක්කු කනකොක්කු එනිමත් විලේ වටේටම තැන් තැන්වල හිටිය. ඔහුම අතරේදී එක කාලෙක හත් අවුරුදු නියලා ඇති වෙලා මේවිලා සෙන්සිට නියලට පටන් ගත්තා. හරි හරි පුතේ, very good, very good නසාසා, very good. හරි, සමහර කට්ටියට ඇහෙන්නේ නැති නිසා කියන්න කියව. ගැටලුවක් නැහැ. අපි බලමු. මේ පුතේ ඔයගොල්ලෝ කතා කරද්දී සමහර අයට ඇහෙන්නේ නැහැ. ඒ නිසා අපිම කියමු. බලමු මම කියවන්නම්කෝ. ඔන්න බලන්න කතාව තියෙනවා. එකමත් එක ගම්මක ලොකු විලක් තිබුණා. නේ එක්තරා දුෂ්කර ගම්මක ලොකු විලක් තිබිලා තියෙනවා. විල් සමහර කට්ටි දැකලා ඇති. හරි නිකන් ස්විමින් pool වගේ නේ. නේද? නේ සමහර කට්ටි ගෙවල් වල ස්විමින් pool උත් ඇතිරේ නේද? ඒ වගේ විලක් තිබිලා තියෙනවා. මේ විලේ දී නිතර දී හිඳෙන්නේ නැහැ. කවදාවත් වතුර හිඳෙන්නේ නැහැ විලේ. හැමදාම වතුර තිබුණා ලස්සනට නිල් පාටට. ඒ හින්දා මේ විලේ බොහොම වැවිලා තිබුණා. මේ විවේ වැවිලා වැවි මේ වැවිලා තිබුණාලු හොඳට වැවිලා තිබුණාලු මොනවද? ඕලු මල්, නිලුම් මල් ඉස්සරට වැවිලා තිබුණාලු විවේ පිරෙන්න. ඒ වගේම තමයි මේ විලේ හිටියලු කුඩමස්සුනොත්. කවුද කුඩමස්සුනු කියලා කියන්නේ? කුඩමස්සුන් කියලා කියන්නේ චූටි මස්සයෝ, පොඩි මාළු, මුඩා මාළු. හරි හිටියා. කුඩමස්සන් අල්ලාගෙන කෑමට නිතර රැකගෙන ඉන්න කිරිකොක්කු, මානකොක්කු, මැටිකොක්කු, කනකොක්කු එහෙමත් විල වටේටම තැන් තැන් වල හිටියා. විවිධ කොක්කු జాති ඇවිල්ලා බලන් ඉන්නවලු. මොනවද ඉන්නේ කොක්කු බලන්නකො? කිරිකොක්කු කියලා జాතියක් ඉන්නවලු.
මානකොක්කු කියලා ජාතියක් ඉන්නවලු මැටිකොක්කු කියලා ජාතියක් ඉන්නවලු කනකොක්කු කියලා ජාතියක් ඉන්නවලු මෙන්න මේ වගේ කොක්කු ගොඩාක් ඉන්නවලු විල වටේටම අර මානු ටික අල්ලගෙන කන්න නිකන් හිතේම වා ගන්න හොදේ අස්සන විලක් තියෙන වතුර පිරලා නෙළුම් මල් පිපිලා සුදු පාට නෙළුම් මල් නිල් පාට නෙළුම් මල් දම් පාට නෙළුම් මල් පිපිලා පිපිලා මේකේ චූටි මාළුව හිමිහි පියා පීනගෙන යනවා ඔන්න විල වටේ නහොදේ පස්සේ මේ එකම කොක්කු වර්ගයක් නෙමෙයි ඔබර සමහරට කොක්කු දැකලා ඇති කොක්කු දැකලා තියනද ඔව් නම් chat box එකට දාන්න බලන්න ඔව් කියලා මේ තුහින පුතේ අපි කරන්නේ පළවෙනි පාඩම උදේ පළවෙනි පාඩම කරන්නේ අරෝෂ පුතේ ඔයා පේපර් එක නෙමෙයි මේ ටියුට් එක ගන්න ගිහිල්ලා හොඳේ ඉල්ල ගන්න හා කොක්කු දැකලා තියනවා ඔව් ඔව් yes yes කියලා දා දෙනවා good හැබැයි මේකේ මේ කියන කොක්කු කොට නම් ඔගොල්ලෝ දැකලා නැතුව ඇති ඈ ඔන්න මම පෙන්නන්නම්කො විවිධ කොක්කු කවුද මේ මානකොකා කියන්නේ කවුද මේ කිරිකොකා කියලා කියන්නේ කවුද මේ මැටිකොකා කියලා කියන්නේ කියලා මම පෙන්නන්නම් පස්සේ හොඳේ ඔන්න කොක්කු ටික විල වටේටම හිටියා. ඔහොම තියෙන අතරේ මෙන්න මෙහෙම තියෙද්දී එක කාලයක් ආවලු හත් අවුරුද්දක් නියගයක් ඇති වෙලා. අවුරුදු හතක් නියගේලු දැන්. මොකද්ද නියගේ කියලා කියන්නේ? වැස්ස වහින්නේ නැහැ. ඉර තද්දේට පායනවා. නියගේ කියලා කියන්නේ වැස්ස වහින්නේ නැති කාල සීමාව. අවුරුදු හතක් වැස්ස නැල්ල. වතුර නැහැ නිසා. වැස්සක් නැති නිසා වතුර නැති වෙලා. අවුරුදු හතක් දැන් වහින්නේ නැහැ. ඒ නිසා නියං කාලයක්. වතුර නැති කාලයක්. මේ වැස්ස වහින්නේ නැති නිසා පටන් ගත්තා. දැන් බලන්න කර ලස්සනට මල් පිපිලා මාළු පීන පීන කොක්කු ඒ විලේ මාළු කන්න කොක්කු ඇවිල්ලා නේද? කොක්කු කන්න මාළු ඇවිල්ලා නෙවෙයි නේද? කොක්කු කන්න මාළු ඇවිල්ලා නෙවෙයි මාළු කන්න කොක්කු ඇවිල්ලා නේද? මාළු කන්න ආපු කොක්කු විලවටේ ඉන්නවා. හැබැයි මෙහෙම තියෙද්දි එකපාරම වහින්නේ නැති කාලයක් ආවා. වහින්නේ නැති කාලයක් ආවා. වතුර නැති වෙනවා ටිකෙන් ටික හිවිලත් හිඳෙන්න පටන් ගත්තා. නෝදි? විල හිඳීගෙන යනකොට කොක්කුන්ට වඩ වඩා වාසි වෙන්න පටන් ගත්තා. අන්න බලන්නකෝ. කොක්කුන්ට විල හිඳෙද්දි වාසි. ඇයි? වතුර ගොඩාක් තියෙනවා නම් මාළු අල්ලන්න බෑ මාළු එහෙම පීනනවා යට යනවා හැංගෙනවා මාළු අල්ලගන්න අමාරුයි කොක්කොන්ට හැබැයි මොකද වෙන්නේ වතුර අඩු වෙන්න මරු වතුර මනේ වතුර පොඩයි තියෙන්නේ මාළු ගොඩ ඔක්කොම එකට ඉන්නවා දැකලා ඇති වතුර නිකන් මාළු දඟල ඉන්නවා ඉතින් කොක්කු ගිල ටක් ගාලා කනවා ටොක් ගාලා කනවා ඒ එකම කොක්කු විතරක් නෙමෙයි මිනිස්සු ඇවිල්ලා කරක් ගහලා කුඩා පාගලා කුඩමස්සන් අල්ලාගෙන යන්න පටන් ගත්තා. හරි. මිනිස්සු කරක් ගහලා මේ ස්ක්‍රීන් එකේ තියෙන එක නෙමෙයි පුතේ තියෙන්නේ කියලා කෙනෙක් දාලා තියෙනවා. පුතේ මම්මි ඔයගලගේ අච්චු පුත් කරන්නේ ඔයගලගේ ටියුට් එකේ තියෙන්නේ සරල කතාව. මම්මේ කියන කතාව ඉතාම සරලවයි තියෙන. ඔයගොල්ලෝ මගේ ස්ක්‍රීන් එක දිහා බලා ගන්න හොඳේ. ස්ක්‍රීන් එක දිහා බලා ගන්න ස්ක්‍රීන් එකේ සේව් කරලා තියෙනක බලා ගන්න පොතේ තියෙන්නේ සරල කතාව. ඉතාලම කෙටි කරලායි පොතේ තියෙන කතාව හොඳේ. හරි ඒ නිසා ඒක පටලවා ගන්න එපා. ඔගොල්ලෝ ස්ක්‍රීන් එක බලා ගන්න. මාත් එක පන්ති ඉන්න. ඔයගලන් තියෙන ටියුට් එක දැන් මත ගහන්න එපා. ටියුට් එක පැත්තකින් තියන්න දැනට මාත් එක පන්ති ඉන්න. ඔයගලන්ට ඒකේ තියෙන අභ්‍යාස කරන්න මම වෙලාවක් දෙනවා. හොඳේ වෙලාවක් දෙනවා. දැනට මාත් එක පන්ති ඉන්න. හරිද? මොකද්ද විලේ හිඳීගෙන යනකොට කොක්කුන්ට වඩ වඩා වාසි වෙන්න පටන් ගත්තා. කොක්කුන්ට වාසි වෙන්න පටන් ගත්තා. ඒකම මිනිස්සු ඇවිල්ලා කරක් ගහලා කූඩා පාගලා මස්සුන් අල්ලාගෙන යන්න පටන් ගත්තා. ඒ කියන්නේ මොකද්ද කරක් ගහලා කියලා කියන්නේ? මාළු අල්ලන ක්‍රම මාළු මේ මම එක පස්සේ කියලා දෙනවා. ඒ කූඩවලි මාළු අල්ලගෙන යන්න පටන් ගත්ත ඕන තරම් දැන් මාළු ඉන්නේ වතුර අඩුයි. වතුර හිඳිලා අලෙන් පටන් ගත්තා. තවදී වෙනකොට මිනිස්සු විලේ තැන් තැන්වල වැටි බැඳලා ගිය ඉහලා ඉන්න තරම් ඔක්කොම කුඩ මස්සන් අල්ලාගෙන ගියා. වතුර අඩු වෙන්න කවුද පුතේ මයික් එක ඔන් කරන් ඉන්නේ? කවුද මයික් එක ඔන් කරන් ඉන්නේ? නම කියන්නද මම? WH ජනුලි පුතේ මයික් එක මියුට් කරගන්න. අනිත් අයට කරදරයි. දනුක මයික් එක මියුට් කරගන්න.
අනිතර කරදරයි නම් කියන්න බෑ මට දෙ හරි මයික් එක මියුට් කරගන්න හැම වෙලාවෙම ඔන්න තව ටික කාලයක් යනකොට මිනිස්සු මොකද වෙන්නේ මිනිස්සු ඇවිල්ලා විලේ තැන් තැන් වල වැටි බැඳලා ඔනේ විල ලොකුවට තියෙද්දි විලේ එක කොටසක් වෙන් කරලා අර තාප්පයක් බඳිනවා කියලා හිතා ගන්නකො විල මැදින් තාප්පයක් බැඳලා පස්සේ ඔන්න දෙපැත්තට පොඩ පොඩ අඩු වෙනවා අන්න ඒ වගේ පස්සෙලින්ම වැටි බැඳලා චූටි චූටි වලවල් වලට මාළු කොටු කරගත්තා චූටි චූටි වලවල් වලට මාළු කොටු කරගත්තා කොටු කරගෙන අර තියෙන වතුර ටිකක් ඉහිලා දාලා ගිහිල්ලා ඒ චූටි වලවල් වල තියෙන වතුර ටිකක් අයින් කරලා ඉන්න චූටි මස් මාළු පව අල්ලගෙන ගියා කණ්ඩ අරගෙන ගියා ඒ විල ඒ පස්සේ විල ඔක්කොම කුඩ මස්සන්ගෙන් හිස් වුණා අර විලේ හිටපු මාළු ටික ඔක්කොම නැද කෑවා මිනිස්සු ටිකත් අල්ලගෙන ගියා විලේ මාළු ඉතින් විලේ හෙම් පිටින්ම කුඩ මස්සන්ගෙන් හිස් වුණාම ඒ විලේ හිටිය මානකොක් කතා කරගන්න දැන් විලේ දැන් කන්න බැලුවට පස්සේ කොක්කොන්ට මාළු නැහැ මිනිස්සු ටික ඔක්කොම අල්ලන් ගිහිල්ලා දැන් ආයේ මාළු නැහැ මේ විලේ කන්න ඔන්න කොක්කු දෙන්නෙක් යාළුව දෙන්නෙක් යාළු කොක්කු දෙන්නෙක් විලගාවට ඇවිල්ලා කතා කරගන්න පටන් ගත්තා කතා කරන්න පටන් ගත්තා මොකද කියන්න බලන්න ඒගොල්ලෝ කියනවා දැන් ඉතින් අපිට මේ විල රැකගල ඇති කාර්යයක් නැහැ මේ විල අපි මේ බලාගෙන ඉඳලා මේ විලේ හිටිය අපිට වැඩක් නැහැ දැන් විලේ තියෙන්නේ මඩ ටික විතරයි මේ විලේ තියෙන්නේ දැන් මඩ විතරයි වෙන මොකුත් නැහැ කුඩ මා චූටි මාළු ටිකක් නැහැ ඔක්කොම මිනිස්සු ටික කැමිට වෙන්නේකුත් නැහැ කණ්ඩ වෙන මුකුත් ඇත්තෙත් නැහැ මඩ විතරයි තියෙන්නේ මාළුත් නැහැ මුකුත් නැහැ අපි ඉදිරිලා යමු වෙන රට කෑති දිය වෙලක් බලාගෙන මේ මයික් මියුට් කරගන්න දනුක ඇහෙන්නේ නැතුව ගියා නේද මගේ මේ කවුද පුතේ පොඩ්ඩක් ඉන්න බලන්න පොඩි ප්‍රශ්නයක් වෙලා තියෙනවා host disabled වෙලා තියෙනවා චුට්ටක් ඉන්න පුතේ මම ඒක වෙන හදා ගන්නකම් විනාඩියක් දෙන්න හාමුදුරුවනේ ඔව් පුතේ කියන්න එතකන් ඔයගොල්ලෝ තියෙන ප්‍රශ්න කියන්නක බලන්න මොකද ලියන්න කිව්වේ නෑනේ නෑ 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 පුතේ ලියන්න බය වෙන්න එපා ගොඩක් ලියන්න දෙන්නේ නෑ බය වෙන්න එපා හාමුදුරුවනේ ඔව් කියන්න පුතේ මේ ඕන පාඩ පෑනකින් ලියන්න පුළුවන්ද පොතේ? පුළුවන් පුතේ. කිසි ප්‍රශ්නයක් නැහැ. ස්තුතියි හාමුදුරනේ. හරි. මේ සර් මාව ඩිසේබල් තව මොනවා හරි ප්‍රශ්න තියෙනවද? කඩරේ අහන්න දෙයක් තියෙනවද මගෙන්? මගෙන්. හරක් ගහලා කියන්නේ මොකද්ද හාමුදුරනේ? හරි පුතේ කියලා දෙන්න. ඒ මාළු අල්ලන ක්‍රමවේදයක් පුතේ. අපි කරක් ගහලා කියලා කියනවා එක්තරා ආකාරයක මේ කියන්නේ මේ කරක් ගෙඩි කියලා જાතියක් තියෙනවලු කරක් ගෙඩි කියලා. කරක් ගෙඩි කියලා මේ જાතියක් නෙමෙයි මේ උපකරණයක්. හරි? අන්නේ මෙවලමින් ඒ උපකරණේ මාළු අල්ලන එක තමයි කරක් ගහලා කියලා කියන්නේ පුතේ. අපි දැකලා නැහැ. මම මේකේ ෆොටෝ එකක් පෙන්නන්නම් ඊළඟ දවසේ හොඳේ. ඊළඟ දවසේ මොකද්ද මේ කරක් කියලා කියන්නේ කියලා මම පෙන්නන්න ඕගොල්ලන්ට. කොහොමද කරක් ගහලා මාළු අල්ලන්නේ කියලා කියලා දෙන්නම්කෝ. රංග පුතා මම IPSL එකෙන් කතා කර කැම්පස් එකෙන් කතා කරන්නේ. රංග පුතා ඔයාට හොස්ට් එක ඇවිල්ලා තියෙනවා.
හාමුදුරන්ට හොස්ට් එක දෙන්න ඔයා දන්නවද? ආ ඕනිස මගේ මේ දෙකම අයින් වෙලා හොස්ට් එක යාට ගිහිල්ලා තියෙනවානේ. රංග හගෙන දින්නේ කාවින්දියෝ රංග. රංග කාවින්දි. කවුද ඉන්නේ පුතේ? කාවින්දි දින්නේ මේ. ද රංග දින්නේ. පුතේ මාව ඇහෙනවද? රංග කාවින්දි ඇහෙනවද මාව? රංග ඇහෙනවද මාව? රංග කාවින්දි මාව ඇහෙනවද? හාමුදුරුවනේ. ඔව් කියන්න පුතේ ශාලනී. කීයටද මේ දැන් මේ හාමුදුරුවනේ? ඔව් කියන්න පුතේ. මේ ජනකතා මේ පිරුළු ජනකවි මේ පිරුළු කියන්නේ මොනවාද? ඔටික ඉගෙන ගන්න ඕනේ නේද? ගුඩ්. මම කියලා දෙන්න. ජන කතාවක් කියලා කියන්නේ මොකද්ද? පිරුලක් කියලා කියන්නේ මොකද්ද කියලා මං කියලා දෙන්න. ජන කතාවක් කියලා කියනවා පුතේ. හාමුදුරුවනේ. ඔව් කියන්න. මේ දැන් 6යි 15ටත් පන්තියක් තියෙනවද? ඔව් හාමුදුරුවනේ හොස්ට් එක ආවා. හරි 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 අනේ අපිට වැස්ස වහින්න වගේ නුවරට වහින්න වගේ හදන්නේ. ඒකත් එක්ක මේ සිග්නල් එක නැති වෙනවා එකපාරම. නෝර ටවුන් එකෙත් ඔන්න බලන්න සිග්නල් නැති වෙනවා. හරි ප්‍රශ්න තියෙනවා පස්සේ කතා කරමු. අපි ආයෙත් යන් ටග් ගාලා පාඩමට නැත්තම් තව වෙලා යනවනේ. ඔන්න මොකද වුනේ එහෙනම්? අර මේ විලක් තිබුණා ලස්සන. ඒ ලස්සන විලේ හැමෝටම එහෙම දැහැන්නේ නෑ නේද? සිග්නල් මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා අපි බලමු එකකනද. හරි පුතේ හරි. ඔන්න එහෙනම් මොකද්ද මේ? හරි පුතේ ඔයගලන්ට රෙකෝඩ් එක අහන්න පුළුවන් ආය. ඒ අවස්ථාව හදලා දීලා තියෙන්නේ. ඉතින් අන්න අර විලේ මොනද අපි කතා කරන්නේ? ටික විලක් ගැන නේද? නියගයක් ඇවිල්ලා විලේ තිබිච්ච ඉවිලේ හිටපු මාළු ටික ඔක්කොම මේ විලේ හිඳෙන්න පටන් ගත්තා. ඒ හිඳේගෙන යද්දි මිනිස්සු ඒ කොක්කුයි ඔකතු වෙලා අර විලේ ඉන්න මේ මාළු ටික ඔක්කොම මේ කෑවා. ඔහොම කෑවට පස්සේ විල ගාවට එකතු වෙච්ච කොක්කු දෙන්නේ කතා කරගත්තා. දැන් නම් අපිට මේ විලේ ඉඳලා වැඩක් නැහැ. මේ විලේ කන්න දෙයක්වත් නැහැ. ඒ නිසා වෙන විලකට ඉගිලලා යමු කියලා ඔන්න කොක්කු දෙන්නේ කතා කරගත්තා. මේ දෙන්නා මෙහෙම විලෙන් පිට වෙලා යන්න කතා කරනකොට ওই විලේ හිටපු ඉබ්බෙක් ඔය කතාව අහගෙන හිටියා. මේ දෙන්නා ඔන්න දැන් කතා වෙනවා අපි දෙන්නා යන් කියලා කතා වෙද්දි ඉබ්බෙක් අහගෙන හිටියා මේ දෙන්නා මේ කොක්කු දෙන්න මොනවද මේ කතා කරන්නේ කියලා. එහෙම හිතලා මොකද ඔය දෙන්නා පින්වත් ඇත්තෝ. ආ ඔය දෙන්නා පින්වත්තුන් දෙන්නේ. හොඳ දෙන්නේ පින් තියන දෙන්නේ ඔය දෙන්නා. හිතූ වෙලාවකට හිතූ රටකට පියාසර කරගෙන යන්න පුළුවන්. හිතූ වෙලාවක හිතූ රටකට යන්න පුළුවන් ඔය දෙන්නට නම් කිසි ප්‍රශ්නයක් නැතුව. මාත් ඉතින් මෙච්චර කාල මේ විලේ එකට හිටිය කෙනෙක්නේ. ඔය දෙන්නා වගේ මාත් මේ විලේනේ හිටියේ මෙච්චර කාල. දී ඇති තැනකට මාත් එක්කගෙන යන්න බැරිද? ඔය දෙන්නට බැරිද? මටත් අනේ අපි මමත් හිටියේ මේ විලේමයිනේ. දැන් මටත් මේ විලේ ඉඳලා වැඩක් නැහැ. මම තනි වෙනවා. ඒ නිසා ඔය දෙන්නට පුළුවන්ද මාවත් මේ වතුර තියෙන
විලකට එක් කරගෙන යන්න කියලා අහනවා. හරි ඉබ්බා කාගෙන්ද අහන්නේ? කොක්කු දෙන්නගේ. කොක්කු දෙන්නගෙන් ඔන්න ඇහුවා මාවත් එක් කරගෙන යන්න බැරිද කියලා. හරි. මේ කතාවට මාන කොක්කු දෙන්න හිනා වුණා. ඔන්න මේ මාන කොක්කු දෙන්නට හිනා දැන්. ඇයි? මේ ඉබ්බෙක් අහනවා මාවත් එක් කරගෙන යන්න බැරිද කියලා. මේ කොක්කු දෙන්න කියනවා මොකද්ද? අපි දෙන්නා පියාපත් ඇත්තන් නිසා පියාසර කරගෙන යන්න පුළුවනේ. අපිට පියාටු දෙකක් තියෙන නිසා අපිට පුළුවන් ඉගිල්ලලා යන්න. ඉබ්බන්ට පියාසර කරගෙන යන්න පුළුවන්ද? අනේ මෝඩයෝ. ඉබ්බන්ට පුළුවන් ඉගිල්ලලා යන්න. ඇයි? ඉබ්බන්ට පියාපත් තියෙනවද? ඉබ්බන්ට කොයිද පියාපත්? ඉබ්බන්ට පියාපත් නැති නිසා ඉබ්බන්ට බෑ පියාඹලා යන්න. කොක්කු දෙන්නට පියාපත් තියෙන නිසා කොක්කුන්ට පුළුවන් පියාඹලා යන්න. ඒ නිසා අර දෙන්න කොක්කු දෙන්න හිනා වෙලා කියනවා, අනේ මෝඩ ඉබ්බෝ ඔයාට බෑනේ පියාඹලා යන්න කියලා හිනා වෙලා කියන. මේ කතාවට ඉබ්බා කිව්වා. ඔන්න ඉබ්බා කියනවා ඊට පස්සේ මෙහෙම කොක්කු දෙන්න අර විදිහට කිව්වට පස්සේ ඉබ්බා කියනවා, දුකට පත්තුණු වෙලාවක පිහිටක් ඉල්ලන යාළුවෙකුට හිනා වීම තරම් වැදගත් කාර්යයක් නෙමෙයි. නබන් හොඳ කතාවක් කියන්නේ උගේ. ඉතාම හොඳ, ඉතාම වටිනා කතාවක් කියන්නේ ඉබ්බා. මොකද කියන්නේ? දුකට පත්තුණු වෙලාවක පිහිටක් ඉල්ලන යාළුවෙකුට බලන්නකො, දුකට පත්තුණු වෙලාවක පිහිටක් ඉල්ලන යාළුවෙකුට හිනා වීම තරම් වැදගත් කාර්යක් නෙමෙයි. හිනා වෙන එකත් හොඳ වැඩක් නෙමෙයි. දුකට පිහිටක් ඉල්ල එක හොඳ නෙ හොඳ දෙයක් නෙමෙයි. මගේ ඉල්ලීම ගැන හිතා බැලිය යුතුමයි. අනේ උදින්න පොඩ්ඩක් හිතලා බලන්නකො, මම ඉල්ලන දේ ඔය ඇත්තන්ගේ ඔය අලංකාර කළු පාට පියාපත් වගේ ඔය අලංකාර දිග බෙල්ල වගේ අලංකාර මොලේකුත් තියෙන්න පුළුවනි. ඔය දෙන්නට මෙද කියන්නේ. ඔය දෙන්නට ඔය අලංකාර කළු පාට පියාපත් වගේම ඊට පස්සේ අලංකාර දිග බෙල්ල වගේ අලංකාර මොලේකුත් තියෙනවනේ. නිසා මොලෙන් පොඩ්ඩක් හිතලා බලන්නකෝ මට උදව් කරන විදිහක් ගැන කියලා කියනවා. මේ නාකි ගොරහැටි ඉවි මොලේට කල්පනා නුනත් අහසත් පොළවත් ජලයත් ගැන හොඳ ඉගෙනීමක් තියෙන ඔය ඇත්තන්ගේ උගත් මොලේට වැටෙන්න බැරි කමක් නැහැ. මේ අසරණයාට උදව් උපකාර කරන හැටියක් කියලා ඉබ්බා කියනවා. ඉබ්බා කියනවලු අන්න ඒ විදිහට ටක්කින්ද. හරි පුතේ, හරි විනාඩියක් ඉන්න හොම තප්පරයක් දෙන්න මට. හරි පුතේ, ඔන්න අර ඉබ්බ දෙන්න කියනවා මොකද්ද? කොක්කු අර විදිහට හිනාවට පස්සේ කියනවා ඉබ්බ දෙන්න, ඔහොම හිනා වෙන එක නම් හොඳ දෙයක් නෙමෙයි යාළුවෙක් උදව්වක් ඉල්ලපුවාම. කවදාවත් හිනා වෙන්න හොඳ නැහැ. ඔය දෙන්නට අස්සන කළු පාට පියාටු වගේම කළු පාට පියාටු වගේම දිගු බෙල්ලක් වගේම හොඳ මොලේකුත් තියෙන්න පුළුවන්. එහෙනම් පොඩ්ඩක් ওই මුලින් කල්පනා කරලා බලන්නකො මට උදව් කරන්න පුළුවන් විදිහ කියලා අර කොක්කු දෙන්නට කියනවා. ඒ කාට මාන කොක්කු දෙදෙනාගෙන් එකෙක් කීවා කොහොමාරු ඉබ්බෙක් කරගෙන යන විදිහක් ගන්න අපිට නම් හිතන්න බෑ. කොක්කු කොහොමද ඉබ්බෙක් කරන් යන්නේ? හිතන්න අමාරුයි. කරන්ට ඇත්තේ දිය තියෙන රටකට සේඳු වෙනකල් පුරුදු පාගමනින් නොනවත්වා ගමන් කරන එකයි. ඉබ්බට ඔයාට පියාටු නැති නිසා අපිට හිතාගන්න බෑ ඔයාට උදව් කරන විදිහ. ඔයාට කරන්න තියෙන්නේ මොකද්ද? විලක් හම්බ වෙනකන් හිමින් සැරේ ඉබි ගමනින් පයින් මේ අනේක තමයි කරන්න තියෙන එකම දේ කියලා කියනවා. හවුන් එක තරංගෙට දුවලා දිනන්න පුළුවන් ඉබ්බෙකුට යොදුන් 100ක් හමාරක් යන්න මහ කාලයක් ගත වෙන එකක් නෑ කියලා කියනවා.
හව ඉබ්බගේ හවගේ කතාව අහලා තියෙනවද නේද? හව පෙරදිලා ඉබ්බ දිනුවා කියලා. මේ කොක්කු දෙන්නත් කියනවා ඔගොල්ලෝ හවත් එක්ක දුවලා දිනුවා නම් මේ විලක් හොයාගෙන යොදුන් 100ක්. ඒ කියන්නේ අපි කියන්නේ කිලෝමීටර කියලා. කිලෝමීටර 100ක් විතර දුර යන්න මහ කාලයක් ගත වෙන එකකුත් නැහැ කියලා hina වෙලා අර කොක්කු දෙන්න කියලා. ඉතින් ඉබ්බ තවත් පින් සින්දු වෙන්න පටන් ගත්තා. ඉබ්බ තවත් පින් සින්දු වෙනවා. මේ කරුණාවන්ත උගත් මිත්‍රයන් දෙදෙනාගෙන් මේ අසරණ වයසක ඉදි පරාන්ට පිහිටක් නැත්තම් ඉතින් ආයේ ලබා ගන්නට වෙන කාටද බැ. නොකියා පිහිට වෙන මාරයාගේ පිහිටම තමයි. ඔය දෙන්න වගේ කරුණාවන්ත උගත් මිත්‍රයෝ දෙන්නේගේ මට පිහිටක් ලැබෙන්නේ නැත්තම් ආයේ මට උදව්වක් ගන්න කෙනෙක් නැහැ. බලන්න ලස්සන කතාවක් කියන මොකද්ද? නොකියා පිහිට වෙන මාරයාගේ පිහිට තමයි. මට ඉතින් මාරයාගේම පිහිට තමයි. කියන්නේ කොහොමද? මට මැරෙන්නම සිද්ධ වෙනවා. ඔය දෙන්න මට උදව් කරේ නැත්තම් මට ඉතින් මැරෙන්න තමයි වෙන්නේ කියලා ඔන්න ඉබ්බා කියනවා. දැන් මේ විලේ කුඩ මස්සුනුත් නැහැ. ඉබ්බා කියනවා මේ විලේ දැන් කුඩා මාළුත් නැහැ. ඕලු නිලුම් ගල් ගස්වල අල මාළුත් නැහැ, ගසුත් නැහැ, මුකුත් නැහැ. මේ විලට එන මිනිසු මා පෙරලා බැදගෙන යන්න යනවාට අනුමානයක් නැහැ. උඹ බලන්න. මාළු අල්ලන්න එන මිනිස්සු මාළු නැති නිසා මාව අරගෙන යයි මරලා කන්න. අනේ යන තැනකට මාවත් කැටුව යන්නකෝ කියලා කියනවා. මට ඒ නිසා මේ විලේ ඉන්න බෑ, මාවත් එක්කරගෙන යන්නකෝ කියලා කියනවා. ඒකමන උනේ පාර මොකද කරන්නේ? එක මානකොකෙක් කතා කරලා ඉබ්බට කියනවා නෙමෙහෙම කොහොමද? හොඳයි එහෙනම් මට කල්පනා වෙනවා එක උපායක්. මට එක උපායක් කල්පනා වෙනවා. හැබැයි ඒකට අමාරු වැඩක්. ඒකට අමාරු වැඩක් ඈ. මට ඔන්න ක්‍රමයක් මතක් වෙනවා ඔයාව අරගෙන යන්න. හැබැයි ඒක අමාරුයි හොඳයි. ලේසි නෑ කරන්න. ඒක අමාරු. හැබැයි මේ ඉදි උන්න හේක කාරණේට එකග වෙන්න ඕනේ. හැබැයි එක කොන්දේසියක් තියෙනවා. ඔයාට උදව් කරන්නම් අපි. හැබැයි එක කොන්දේසියක් තියෙනවා. මොකක්ද ඒ කොන්දේසිය? ඉතින් ඉබ්බගේ තියෙන ඕන කැමේ මහත නිසා කාරණේ මොකද්ද අහන්නවත් නැතුව, මොකද්ද කොන්දේසි කියලාවත් අහන්න නැතුව මේකපාරම කියනවා මොකද්ද? එක කාරණේකට නෙමෙයි, දහ කාරණේකට උනත් මං ඉගුක වෙන්න. එකකට විතරක් එක කොන්දේසියකට නෙමෙයි, කොන්දේසි 10කට හරි මං එකඟ වෙන්නම්. හැබැයි යන තැනකට මාත් එක්කම යන්න ඕනේ. යන තැනකට මමත් අනිවාර්යයෙන් එකයි යනවා නම් ඕගොල්ලෝ කියන ඕන දෙයකට මං එකඟ වෙන්නම්. ඕගොල්ලෝ කියන ඕන දෙයක් මං පිළිගන්නම්. මාවත් එක්කරගෙන යනවා නම් කියලා අර ඉතින් කියලා. හාමුදුරුවනේ පින්සෙන්ඩු වුණා කියන්නේ මොකද්ද? පින්සෙන්ඩු වෙනවා කියලා කියන පුතේ බැගෑපත් වෙලා කතා කරන එකට. මං පස්සේ කියලා දෙනවා පුතේ වචන හොදේ. මං පාඩම අවසානයේ ඔයගලන්ට මේ ප්‍රශ්න අහන්න වෙලාවක් දෙනවා. එතකොට අහන්න උදේ ඔක්කොම ළම දැන් අහන්න එපා. එතකොට කට්ටියට බාධා නිසා. ඔන්න අර ඉබ්බ කියනවා එක කොන්දේසියකට නෙමේ කොන්දේසි 10කට වුණත් මම එකග වෙන්නම්. හැබැයි මමත් එක්කරගෙන යන්න කියලා කියනවා කොක්කු දෙන්නට. හරි මයික් මියුට් කරගන්න පුතේ. හරි. එතකොට අර කතා කරපු මානකොකා ආයෙත් කියනවා මොකද ආයෙත් කියනවල අර කොකා එකඟ වෙන්න ඕනේ කාරණේ මේකයි. එන්න මේකට තමයි ඔයා එකඟ වෙන්න ඕනේ. මොකද්ද? ගමනේ කෙලවරක් වෙලා බිමට බහින තෙක් කට අරින්ට බෑ. අන්න කොන්දේසි මොකද්ද? අපි ඔයාව අරගෙන යන්නම්. හැබැයි අරගෙන ගිහිල්ලා බිමට බහිනකම් කට නම් අරින්න බෑ. කට අරින එක තහනම්. කතා කට අරින්න බෑ. හොඳේ කට වහගෙනම තමයි යන්න ඕනේ කියලා. This is piston remote control. කට අරින්න බෑ කියලා කියනවා. කිසිම කතාවක් බෑ. කතා කරන්නත් බෑ. මගතට විස්තර අහන්නත් බෑ. හරි මගතට විස්තර අහන්නත් බැරිලු. තව හුඟක් දුරද දැන් අපි කොයි හරියද අවුව බොහොම සැරයි නේද ඔය වගේ මුකුත්ම ගැන කියන්න බෑ. කොටින්ම කිව්වොත් මොකද කියන්නේ? කට අරින්න තහනම්. දැන් අපි ඕගොල්ලෝ බස් එකේ එහෙම යනවා නම් අම්මලත් එක්ක එහෙම මොකද කියන්නේ? අහනවන්නේ කොච්චරක් කතා කරන අම්මේ තව දුරද දැන් බස් එකකින් බහින්න පුළුවන්ද? ඔච්චර දේවල් අහනවද ඔයගොල්ලෝ කතා කරද්දි නේද? ගමනක් යද්දි. නේද? ගොඩාක් දේවල් අහනවනේ. අර කුක්කු දෙන්න කියනවා ඉබ්බට අපි ඔයාව අරගෙන යන්නම්. හැබැයි මොකද්ද? ඔයාට එකම එක කොන්දේසියයි තියෙන්නේ. මොකද්ද?
මග යන ගමන් විස්තර අහන්න බෑ. දැන් අවුව සැරයි අසුව සැරයි කියලා අහන්න බෑ. දැන් අපි කොයි හරියද ඉන්නේ කියලාවත් අහන්න බෑ. වෙන මුකුත් අහන්න බෑ. කොටින්ම කටාරින්න තහනම්. අන්න කොන්දේසි හොඳේ කටාරින්න තහනම් ය කියලා කොන්දේසියක් දැම්මා. ඉතින් ඉබ්බා පොරොන්දු වුණා. ඉබ්බ පොරොන්දු වුණාලු මොකද්ද? කිසිම කතාවක් කරනවා තියා කටාරින්න හිතන්නේවත් නැහැ. මම නම් කටාරින්න හිතන්නේවත් නැහැ. කතා කරන්නේවත් නැහැ. කොහොමද? හැබැයි මම කටාරින්න හිතන්නේවත් නැහැ. කතා කරන්න තියා මම කටාරිනවා කියලා හිතන්නේවත් නැහැ. කොහොම නමුත් මා කැටුව එකතු කරගෙන යන්න කියලා ඉබ්බා කියනවා. එහෙම ඉබ්බා එකඟ වුණාම එක මානකොකෙක් හයි ඇති කෝටු කෑල්ලක් හොයාගෙන ආවා. කෙක් ගිහිල්ලා කෝටු කෑල්ලක් හොයාගෙන ආවා. හොයාගෙන ඇවිල්ලා ඉබ්බට කියනවලු මොකද්ද? මෙන්න මේ ලී කෝටුව මැද හයියෙන් කටින් දැහැගන්ට කෝටුව දීලා කියනවලු අර ඉබ්බගාවට මේ කෝටුවේ මැදින් හොඳට හයියෙන් අල්ලගන්න කටින් හපාගන්න දැහැගන්න කියලා කියනවලු කටින් දැහැගන්ට කටින් අල්ලගෙන හපාගන්න හොඳට කෝටුවක් අරගෙන මේක කියලා ඉතින් හපාගන්න කියලා කියනවල් හයියේ හොඳ හැටි තදින් දැහැගන්න ඕනේ මේ බුරුලට එහෙම නම් එපා හොඳේ හයියෙන් හපාගන්න කියලා කියනවා ආයේ මොන දෙයකටවත් කට අරින්න විතරක් එපා මොන මොකටවත් කට අරින්න එපා කට ඇරියොත් නම් ඉතින් බත් මුට්ටිය පොළොව ගැහුවා වගේ හිටි ඔයා බැරි වෙලාවත් උඩින් යන ගමන් කට ඇරියොත් මොකද වෙන්නේ බත් මුට්ටිය බත් මුට්ටි පොලේ ගැහුවා වගේ බිමට වැටිලා මුළු ඇඟම චුරු වෙලා තියෙනවා දෙන්නේ ඒ වැටිලා තැලිලා පොඩි වෙලා මැරිලා යනවා බත් මුට්ටි වගේ අන්න ඕම කියලා ඉබ්බට කියනවා හා හා මම එහෙමයි කරනවද ඉබ්බ කියනවා දැන් හා හා මම එහෙමයි කරනවද කියලා අහලා නෑ මම එහෙම කරන්නේ නෑ කියන එක නේ කියන්නේ නේද මම එහෙම කරන්නේ නෑ කියලා ඉබ්බ ලී කෝටුව කටින් දැහැගත්තා ඉබ්බා ඔන්න කෝටුව මැදින් මේ කෝටුව කියලා හිතන්නකො මේක මැදින් එහෙම හයියෙන් හපාගත්තා මානකොක්කු දෙදෙනා දෙන්නා මේ කෝටුවේ කෙරවරවල් දෙක කොටින් දැහැලා උස්සගත්තා කොක්කු දෙන්න මොකද කරේ අන්න කොක්කු දෙන්න මෙන්න මෙහෙම දැන් ඕම් බලන්නකො මම පෙන්නන්න අන්න හිතන්න ඕන්න කෝටුවක් තියෙනවා මෙන්න මෙහෙම කෝටුවක් ඈ ඕම් කෝටුව හරි මේ හරි ඉන්නවා මොකෙද්ද ඔන්න ඉබ්බෙක් ඉන්නවා හොඳේ ඔය ඉබ්බලු ඈ ඔය ඉබ්බා හරි මේ ඉබ්බා මේ කෝටුව තඩින් අහගත්තට පස්සේ මොකද වෙන්නේ ඔන්න කොක්කු දෙන්න අල්ලගත්තලු මෙන්න මේක ඔන්න කොක්කු දෙන්න හොඳේ ඔන්න කොක්කු දෙන්න කොක්කු දෙන්න ඔන්න දෙපැත්තෙන් අල්ලගත්තලු ඔයි කොක්කු හොඳේ නොයි කොකා ඈ නොයි කොකා කොක්කු දෙන්න කෝටු අල්ලගත්තා මෙන්න ඉබ්බා මැද ඉන්නවා ඉබ්බා මැදින් කෝටු තදින් අල්ලගත්තා කොක්කු දෙන්න දෙපැත්තෙන් අරගෙන මොකද වෙන්නේ ඊගිල්ලා යන්න පටන් ගත්තා කෙරවලින් අල්ලගෙන උස්සාගෙන බොහෝම සීරුවෙන් ඉගිලි යන්න උනා වේගෙන් ගියෙත් නැහැ හිමින් ඉගිලගෙන යන්න පටන් ගත්තා සීරුවෙන් ඉවසිලිවන්තව නේද හිමින් සීරුවේ හිමින් බොහොම විසීමෙන් යුක්තව ඉගිල්ලා යන්න පටන් ගත්තා. හැබැයි කොයි එකට පාදින් යනවා වඩා හොඳයි කියලා මාන කොක්කු දෙන්න වඩා ඉහළින් ප්‍රවේශර කරේ නෑ. අනර කොක්කු දෙන්න මොකද කරේ? බිමින් යන එක මොකටත් හොඳයි කියලා හිතලා උඩින් යගියේ නෑ. වඩා උඩින් යගියේ නෑ. බිමින් තමයි කියන්නේ උඩින් ඉගිල්ලා ගියේ නෑ. පොළොවට ළඟින් තමයි ඉගිල්ලා ගියේ අර මේ ඉබ්බවත් අරගෙන. හරි පුතේ. ගුඩ්. මම උත්තරේ පාඩම දැන් ඔන්න මොකද අපි මේ වෙනකම් කරේ එක්තරා ගමක තිබුණා හොඳ විලක් අස්සන විලක් නෙළුම් මානෙල් මේ හැමදේම තිබ්බා කුඩ මස්සු මාළු හිටියා චූටි චූටි මාළු හිටියා කොක්කු එනවා මාළු කණ්ඩ මිනිස්සු එලා මාළු අල්ලනවා මෙහෙම කාලයක් යද්දි මහා නීගයක් ඇති වුණා අවුරුදු 7ක් මීගෙ තිබ්බා විල හිඳෙන්න පටන් ගත්තා මිනිස්සු ඇවිල්ලා එක එක විදිහට මාළු අල්ලගෙන ගියා ඊයර් පස්සේ අර විලේ කණ්ඩ දෙයක් මුකුත්ම නැති වුණා. ඔන්න විලගාව හිටපු මාන කොක්කු දෙන්නේ කතා වුණා වෙන විලකට පියඹලා යන්න.
ඒකහගෙන හිටියා ඉබ්බේ. ඉබ්බ කිව්වා කොක්කු දෙන්නට අනේ මට මේ විලේ තනියම ඉන්න බෑ අනේ පුළුවන් නම් මාවත් අරගෙන යන්නකෝ යන තැනකට කියලා කිව්වා. හැබැයි ඉබ්බව අරගෙන යන්න ක්‍රමයක් නෑ කොක්කු දෙන්නට. ඊට පස්සේ කොක්කු දෙන්න උපායක් කල්පනා කරා. කල්පනා කරලා ලීයක් අරගෙන ඇවිල්ලා ඉබ්බට දීලා කිව්වා මේ කෝටුවේ මැදින් හපා ගන්න හයියෙන් අපි ඔය දින් ඔයාව මේ දෙපැත්තින් කටි අපි දින කෝටු දෙපැත්තින් අල්ලගෙන උඩින් පියමලා යන්නම් ය කියලා අර ඉබ්බට කිව්වා. හැබැයි ඉබ්බගෙන් පොරොන්දුවක් ගත්තා මොකද්ද? ගමන අවසන් වෙනකන් කටනම් අරින්න එපාය කියලා කිව්වා. ඔන්න හොම කරලා ඔන්න ඉබ්බ දෙන්න මේ කොක්කු දෙන්න මොකද කරේ? ඉබ්බව අරගෙන යන්න පටන් ගත්තා. හරි, ඔන්න උතනින් අදට අපි පාඩම ඉවර කරනවා. හරි, ඒ පාඩම උතනින් ඉවර කරන අභ්‍යාසී ඊළඟ දවස් ඉතුරු කොටසයි අභ්‍යාසී ඊළඟ දවස. හරි, අද කියලා දුන්න එක තේරුණාද? අද කියලා දුන්න එක තේරුණාද? පාඩම තේරුණාද? දැන් ඕහෝ ප්‍රශ්න තියෙන අය හෑන්ඩ් රේස් කරන්න. ප්‍රශ්න තියෙන අය හෑන්ඩ් රේස් කරන්න. ඔන්න එක්කෙනෙක් හෑන්ඩ් රේස් කරලා තියෙන කවුද? කවුරු කතා කරන්න එපා, එයා විතරක් උත්තර දෙන්න මට. නතාෂා සිනුරි, මොකක් තියෙන ප්‍රශ්නේ පුතේ? අර මට අරක තේරුන්නේ නැහැ හාමුදුරනේ. මොකද්ද පුතේ තේරුන්නේ නැත්තේ? කරක් ගහලා කියලා කිව්වේ ඒක හාමුදුරනේ. හරි පුතේ, කරක් ගහලා කියලා කියන්නේ මාළු අල්ලන ක්‍රමවේදයක්. අපි බලමු, ඉන්න මම චුට්ටක් ට්‍රයි එකක් දෙන්නම්, ඔයාට පෙන්නන්න ෆොටෝ එකක් ගන්න පුළුවන්ද කියලා. චුට්ටක් ඉන්න බලන්න, මම ෆොටෝ එකක් ගන්න පුළුවන්. හරි, අපි ඊළඟ දවසේ පාඩම කරනවානේ. මට මතක් කරන්න, මම එතකොට ඔයාට කියලා කරක් ගහලා කියන්නේ ක්‍රමවේදයක්, මාළු අල්ලන ක්‍රමවේදයක්. කූඩෙකින් මම කරක් ගහනවා. මම ඒක පුතේ ඔයාට ෆොටෝ එකකුත් එක්ක පෙන්නන්න. හොඳේ, මෙන්න තියෙනවා. ඉන්න මම පෙන්නන්න. ඉන්න, ගුඩ්. හොඳ ප්‍රශ්නයක් ඇහුවේ. එන්න මම පෙන්නන්න. මෙන්න මෙහෙමටයි පුතේ කරක් ගහනවා කියලා කියන්නේ. බ්‍රැකින් ස්ක්‍රීන් එක පේනවද මගේ? ස්ක්‍රීන් එක පේනවා ඇති කියලා හිතනවා මම. හරි හරි, හරි හරි පුතේ, හරි. මේ තියන්නේ, මෙන්න මේකට තමයි පුතේ කරනවාය කියලා කියන්නේ. හරි, මෙන්න මේකට තමයි පුතේ කරක් ගහනවාය කියලා කියන්නේ. මෙන්න මෙහෙම පොඩි කූඩයක් බලන්න. මේ කූඩකින් හදලා මෙන්න මේක ගිහිල්ලා මාළු, ඒ කියන්නේ මාළු වලක් තියෙනවනේ, ඒ වලේ මෙහෙම උඩින් වහනවා ගිහිල්ලා, නේද? ඒක වැහුවට පස්සේ ආයේ මාළුට කොහෙවත් යන්න බෑ. මේ උඩ පියන ඇරලා මාළු ටික උඩට ගන්නවා. මෙයා කරන්නේ මොකද්ද? කූඩේ බිමට තියලා මෙන්න මාළු ටික උඩට ගන්න එක. ඒකෙන් මාළු උඩට ගන්නවා. ඕකට තමයි පුතේ කරක් ගහනවා අය කියලා කියන්නේ. මම මේ ෆොටෝ එක ගෲප් එකට දානවා ඔයගොල්ලන්ගේ. බලාගන්නකෝ එතකොට. මම WhatsApp ගෲප් එකට දාන්නම්. කරක් ගහනවා කියන්නේ මොකක්ද කියන එක. Very good පුතේ නතාෂා, හුදේ හොඳ ප්‍රශ්නයක් ඇහුවේ. හරි. ඊට පස්සේ අපි බලමු, ඔයාට හරිනේ නතාෂා පුතේ, වෙන මොකුත් දැනගන්න තියෙනවද? නෑ හැමදෙරනේ. හරි. ආයේ කවුද? තරුන් දෙනෙත් පුතේ ප්‍රශ්නයක් තියෙනවද? ගුඩ්. තරුන්? නෑ. තරුන්ට ප්‍රශ්නයක් තියෙනවද? ගුඩ්. හරි, තිනුලි ප්‍රශ්නයක් තියෙනවද? සෑ මැටිකොක්කු හැමදෙරනේ, මැටිකොක්කු කියන්නේ. ඉන්නවා මම කොක්කු වර්ග ටික පෙන්නන්නම්. ගුඩ් ගුඩ් ගුඩ්. ඔයගොල්ලෝ හරි හොඳයිනේ. Good, very good. පොඩ්ඩක් ඉන්න, විනාඩියක් දෙන්න මට.
චුට්ටක් ඉන්න බලන්න. මැටි කොක්කු කියන්නේ කවුද කියලාද පෙන්වන්න ඕන. තප්පරයක් ඉන්න. ආන ඉන්න මම පෙන්නන්න. පොතේ කොක්කු වර්ග ගැන අපි කතා කරානේ. උඹ බලන්න. මම පෙන්වන්නම්. මම අන්තිම මම කියන්නේ ඊළඟ දවසේ පාඩම කරලා පෙන්වන්න හිටියේ. කමන්න මම අදම පෙන්වන්නම්කො. මේ තියෙන්නේ. මේ ඉන්නේ පුතේ මැටි කොක්කා. මැටි පාට හුරු ඉන්න එක තමයි මැටි කොකා. හරිද? ඊට පස්සේ මේ සුදු පාටට ඉන්නේ මෙයාට අපි කියනවා පුතේ කිරි කොකා කියලා. කිරි කොකා නැත්තම් සුදු කොකා කියලා කියනවා. ඈ පුතේ ඒගොල්ලන් ගොඩක් චූටි දහන්නේ ඇරමැටි. ඔව් පුතේ මම පෙන්නන්න ඉන්න. ඒ කියන්නේ කොක්කු වර්ග පුතේ. මේ මැටි කොකා ගොඩක් චූටිද? හාමුදුරුවනේ. මේ කිරි කොකා. හාමුදුරුවනේ කන කොකා. මම පුතේ ෆොටෝ ටිකක් දාන්න. මේ සාමාන්‍ය පොඩි. හරි අර අර මේ අර කොක්කු වගේ නේ. ඊට පස්සේ ඒ තයාටම තමයි පුතේ. සෝරි මේ සුදු කොකා තමයි. කිරි කොකා සහ කන කොකා කියන්නේ. සුදු කොකායි කිරි කොකායි දෙන්නේ කයිනේ දාන්නේ. හාමුදුරනේ කන කොකා කියන්නේ. කන කොකායි කිරි කොකායි දෙන්නම එකයි. මේ ඉන්නේ පුතේ මෙන්න මෙයා. මම ෆොටෝ ටිකක් දාන්න. හරි. ඊට පස්සේ මේ ඉන්නේ බෙල්ල දිග කෙනෙක් ඕ ඒ කන කොකුණා. මේ ඉන්නේ බෙල්ල දිග කෙනෙක් පුතේ. ඉන්න. මෙයා නෙමේ. ඉන්න මේ ඉන්නේ. මේ ඉන්නේ බෙල්ල දිග කෙනෙක්. මෙයාට අපි කියන පුතේ මාන කොකා කියලා. මාන කොකා කියලා මෙයාට කියනවා. මෙයාට කියනවා මාන කොකා කියලා බෙල්ල දිග ඉර ශවිශත්ති තියෙන කෙනාට. හරි? මම ෆොටෝ ටික දාන්න. මම ෆොටෝ ටික දාන්න. තඩේ කියන්නේ මොකක්ද කියන්නේ? හරි. Good. ඕගොල්ලන්ගේ අභ්‍යාස ටික මම ඊළඟ දවසේ කරනවා පුතේ. හොඳේ? පාඩමේ ඉතුරු ටික අවසන් කරලා ඊළඟ දවසේ අභ්‍යාස ටික කරනවා. අපිට පුතේ ඊළඟට පන්ති තියෙනවා. හොඳේ ඕගොල්ලන්ගේ ඊළඟ පන්තිය පුතේ මේ අපේ මේ IPSL ආයතනයේ ඊළඟ පන්තිය තියෙනවා පුතේ. දැන් අද තියෙනවා නොමිලේ ළමයි ඕගොල්ලන්ට කරන දෙමළ පාඨමාලාවක් තියෙනවා 6:30 ඉඳලා 8 වෙනකන් නොමිලේ කරන එක. හොඳේ? නොමිලේ කරන පාඨමාලාවක් තියෙනවා අද 6:00 ඉඳලා 8 වෙනකන්. නොමිලේ සම්බන්ධ වෙන්න වෙන කවුරුත් නොමිලේ කරන්නේ නැහැ නේ ඔයගොල්ලන්ට නේද? වටිනවනේ ඒ නිසා. ඒ පාඩමට සම්බන්ධ වෙන අනිවාර්යෙන් හැමෝටම දැන් ඉඳන්ම දෙමළ පුරුදු වෙන්න. ගොඩක් වටිනවා ඉස්සරහට. දැන් ඉඳන්ම පුරුදු වෙන්න ඒක ඉගෙන ගන්න. ඒක හොඳ අවස්ථාවක් පුතේ ඔයගොල්ලන්ට නොමිලේ දෙමළ පන්තියට සම්බන්ධ වෙන්න. ඔන්න ඒක තියෙනවා 6:00 මතක තියාගන්න. අද 6:00 ඉඳලා 8 වෙනකන් මේ 6:00 ඉඳලා 8 වෙනකන් දෙමළ පන්ති. පොඩක් ඉන්න. අද ලියන අය ලියාගන්න මාක් ගන්න. ඔව් පුතේ කියන්නේ සිතුමි. කුඩා බගලා කියන එකේ තේරුම මොකක්ද? හරි පුතේ මම ඊළඟ දවස් ඉතුරු පාඩම් ටික කියලා දෙන්නා. ඊළඟ දවස් කියලා දෙන්නා. හාමුදුරුවනේ. පාඩම් ඉවරේ නෑනේ. එනිසා කියලා දෙන්න. හැමෝම මයික් මියුට් කරගන්න. මයික් මියුට් කරන්න. හරි. මයික් මියුට් කරන්න. හොඳට අහගන්න. ඊළඟ දවසේ පාඩම ඉවර කරලා ඕගොල්ලන්ගේ හැම අමාරු වචනයක්ම මම කියලා දෙනවා. පාඩම නවත් මගින්නේ අපි නවත්වේ. මොකද වෙලා නැහැ අපිට කරන්න. ඊළඟ දවසේ හැම වචනයක්ම තේරුම කියලා දීලා ඕගොල්ලන්ට ප්‍රශ්න අහන්නත් අවස්ථාව දීලා ටියුට් එක ටිකේ අභ්‍යාස ටික සම්පූර්ණ කරනවා. හරි ඔන්න ඊළඟ දවසේ අඟහරුවාදාට. මොදතර මතක තියාගන්න එක ඊළඟ දවසේ අඟහරුවාදාට ඒ ටික සම්පූර්ණ පාඩමම ඉවර කරනවා. පාඩමම ඉවර කරන්න උත්සාහ කරනවා. හොඳේ අර ඔයගලන්ට දන්නේ නැති වචන ටික ඔක්කොම කියලා දෙනවා එදාට. අද තාම භාගයයිනි කරේ. දැනට ওই ටික විතරක් කතාව විතරක් මතක තියාගන්න. දැන් මම පන්ති ගන්න කී කී හිටියේ ඔයගලන්ට 6:00 ඉඳලා අද 6:00 ඉඳලා 8 වෙනකන් දෙමළ පන්තියක් නොමිලේ පැවැත්වෙනවා. ඒකට සම්බන්ධ වෙන හොඳ අවස්ථාවක් හැමෝම සම්බන්ධ වෙන්න. හොඳේ. ඒ 6 අද මේ 6:00 ඉඳලා 8 වෙනකන්. ඊට පස්සේ පුතේ 8 ඉඳන් 9:30 වෙනකන්. අදම අද අඟහරුවාද අද 8 ඉඳන් 9:30 වෙනකන් ගණන් පන්තියක් කෙරෙනවා. ඔගොල්ලෝ පොත ගද්දි එකට ගෙවලා ඇත්තේ ගණන් පන්තියට අනිවාර්යෙන් සම්බන්ධ වෙන්න හොඳ ගුරුවරු ටිකක් ගුරුවරු දෙන්නේ ඔයගලන්ට
ඉතාම ලේසිට ඔගුල අමාරුයි කියලා ඉන්න හිතන් ඉන්න විෂයන් දෙකක් හරි ලේසිට උගන්නයි. ඔන්න 6හමාර 8 දෙමළ පන්තිය 8හමාරේ ඉඳලා සෝරි 8 ඉඳලා 9 ඇති වෙනකන් ගණන් පන්තිය අද සම්බන්ධ වෙන්න. හරි. ආමුදුරනේ. ආමුදුරනේ. දැන් පුතේ මම පන්ති නවත්තනවා. අපි ප්‍රශ්න තියෙන ඒවා මේ ඊළඟ දවසේ කතා කරමුද? ආමුදුරනේ. අද මේක වීඩියෝ එකට දානවාද? ඔව් පුතේ. මේ හැමෝගෙම වීඩියෝ දානවා. හැම එකෙම වීඩියෝ දානවා. ආමුදුරනේ. ඔය ඊළඟ දවසේ කතා කරමු. මේ නම්බරයක් ඇඩ් කරන්න තියෙනවා. මට දැනුවත් වෙන්න ඕන. දැනුවත් වෙන්න ඕනේ. WhatsApp group එකේ පුතේ મેસેජ් එකක් දාන්න. මේ අහගන්න. කට්ටිය ඇඩ් වෙන්න ඕන නම් WhatsApp group එකේ મેસેජ් එකක් දාන්න ඒ නම්බරේ. එතකොට ඇඩ් කරන්නම්. මේ පන්තියේ රෙකෝඩ් එක දානවා. ඕක ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. ඒවා ඉස්සරහට දැනුම් දෙන්නම්. ඊට අමතරව මේ අද උගන්වපු පාඩු මේ ගැටලු තියෙනවා අපි ඊළඟ දවසේ සාකච්ඡා කරනවා. අදට මම පන්තිය නවත්තනවා. Good night. Thank you, Amdurani. Teruwa sarana. Teruwa sarana, Amdurani. Thank you.